ආයුබෝවන් දරුවනේ අපි අද සාකච්ඡා කරන්න හදන්නේ අපේ 6 ශ්‍රේණියේ 3 වෙනි පාඩම සම්බන්ධයෙන්. එතකොට දැන් මේ වෙද්දි අපි පාඩම් දෙකක් ගැන සාකච්ඡා කරලා තියෙනවා. එතකොට පළවෙනි පාඩම උනේ වෘත්තය කියන පාඩම, දෙවෙනි පාඩම උනේ ස්ථානීය අගය කියන පාඩම. එතකොට දැන් ස්ථානීය අගය කියන පාඩම නම් ටිකක් දීර්ඝ පාඩමක් නේද? අපි සති කිහිපයක් ඒක සාකච්ඡා කළා. ඒ වගේම තමයි කොටස් කිහිපයක් මේකේ තිබුණා. හැබැයි ඒක ගොඩක් වැදගත් පාඩමක්. ගොඩක් දේවල් අපි ඉගෙනගත්තු පාඩමක්. එතකොට දැන් අපි ස්ථානීය අගය කියන පාඩමේදී ඉගෙන ගත්තා මේ සංඛ්‍යා කියන ඒවා කොහොමද හැදිලා තියෙන්නේ? ඊළඟට මේ සංඛ්‍යාවක වටිනාකම හැදෙන්නේ කොහොමද? ඊළඟට සංඛ්‍යාවක් කියවන්නේ කොහොමද? සහ සංඛ්‍යාවක සංඛ්‍යා නාමය දීලා තියෙද්දි කොහොමද මේ සංඛ්‍යාව අපි ඉලක්කමින් ලියන්නේ? ඔය වගේ කරුණු ගණනාවක් අපි ඉගෙන ගත්තා. එතකොට දැන් අවසාන වශයෙන් අපි ඉගෙනගෙන තියෙනවා මිලියන බිලියන සංඛ්‍යා දක්වා සංඛ්‍යාවක් කියවන්න වගේම සංඛ්‍යා නාමය දීලා තියෙද්දි ඒ සංඛ්‍යාව ඉලක්කමින් ලියන්නත්. ඒතර අපි ගොඩක් දේවල් දෙවෙනි පාඩම ගැන ඔන්න දැන් ඉගෙන ගත්තා. දැන් අපේ පළවෙනි පාඩමේ අපි ඉගෙන ගත්තේ වෘත්තය කියන තල රූපය ගැනනේ. ඒතර ඒක ටිකක් ගොඩක්ම ලේසි පාඩමක් නේද? එතකොට ස්ථානීය අගය කියන පාඩම ඊට වඩා ගොඩක් වැදගත් වගේම ටිකක් දීර්ඝ පාඩමක් වුණා. ස්ථානීය අගය පාඩමේදී අපි ඉගෙන ගත්තේ අර ඉස්සෙල්ලා කිව්වත් වගේ සංඛ්‍යා ගැන. ඒතකොට සංඛ්‍යා හැදෙන්නේ කොහොමද? ඒව කියවන්නේ කොහොමද? ලියන්නේ කොහොමද? ඒ වගේ දේවල් ටිකක් තමයි අපි ඉගෙන ගත්තේ. දැන් අද දවසේ අපි කතා කරන්න හදන්නේ පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම කියලා පාඩමක්. ඒ කියන්නේ දැන් අපේ ගණිතයේ අපි සංඛ්‍යා යොදාගෙන හැමදේම කරන්නේ. හැබැයි සංඛ්‍යාව විතරක් තිබ්බට ගණිතය කියලා විෂයක් ගොඩනගෙන්නේ නැහැනේ. මේ ගණිතය කියන විෂය ඇතුලේ ගණිත කර්ම නොතිබුණා නම් නේද? ඒ කියන්නේ සංඛ්‍යා වලට කරන්න දේවල් නොතිබුණා නම් අපි නිකන් ගණන් කර කර ඉඳී නේද? එතකොට මෙන්න මේ අපි ඉගෙනගත්තු සංඛ්‍යා එක්ක අපි ගණිතය තුල කරන ගණිත කර්ම ගැන තමයි අපි මේ පාඩමේදී ඉගෙන ගන්න හදන්නේ. එතකොට දැන් අපි සමස්තයක් විදිහට ගණිතයම සැලකුවොත් ගොඩාක් පාඩම් වලදී ඇත්තටම අපි කරන්නේ ගණිත කර්ම. හරිද? ඒතර ඔයගොල්ලෝ දන්නවනේ ඔයගොල්ලෝ දැනටමත් ගණිත කර්ම කරනවා. සහ ඉගෙනගෙන තියෙනවා. හරිද? එතකොට ඒ ගැන තව ටිකක් වැඩිදුර තොරතුරු ඉගෙන ගන්නයි මේ පාඩමේදී හදන්නේ. හරි? එහෙනම් දැන් අපි කතා කරන්න හදන්නේ ගණිත කර්ම කියන කොටස ගැන. රයිට්. ලියන්න එහෙනම් ප්‍රධාන මාතෘකාව පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම. පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම. පූර්ණ සංඛ්‍යා මත ගණිත කර්ම. හරි. දැන් ඔන්න ලස්සනට මාතෘකාව ලියලා තියෙන්න ඕනේ. හරිද? මේක තමයි අපේ ප්‍රධාන මාතෘකාව. දැන් ගණිත කර්ම වලට යන්න කලින් අපි පොඩි දෙයක් තියෙනවා පැහැදිලි කරගන්න ඕනේ. ඒ තමයි බලන්න මේ මාතෘකාවේ මුලින්ම තියෙනවා පූර්ණ සංඛ්‍යා කියලා. හරිද? අපි සංඛ්‍යා ගැන කතා කරලා තියෙනවනේ. දැන් කලින් පාඩමේ සංඛ්‍යා ගැන තමයි ඉගෙන ගත්තේ. පූර්ණ සංඛ්‍යා කියන්නේ මොනවද කියලා චුට්ටක් බලමු. හරිද? එතකොට මේ පූර්ණ සංඛ්‍යා එක්ක තමයි දැන් ගනුදෙනුව කරන්න හදන්නේ. එහෙනම් අපි අනුමාත්‍රකාවක් ගමු පූර්ණ සංඛ්‍යා කියලා. පූර්ණ සංඛ්‍යා. පූර්ණ සංඛ්‍යා. හරි. මාතෘකාව ලියා ගන්නකො අනුමාත්‍රකාවක් විදියට පූර්ණ සංඛ්‍යා කියලා. පූර්ණ සංඛ්‍යා. එතකොට මොනවද පූර්ණ සංඛ්‍යා කියලා කියන්නේ? හරි. මෙන්න මෙහෙමයි. අපි මේ ගණිතය කියන විෂයේදී භාවිතා කරන සංඛ්‍යා ප්‍රභේද එහෙම නැත්නම් සංඛ්‍යා වර්ග ගණනාවක් තියෙනවා. හරිද? එතකොට දැන් ඒ සංඛ්‍යා අතර තියෙන එක සංඛ්‍යා විශේෂයක් තමයි මේ කියන පූර්ණ සංඛ්‍යා කියලා කියන්නේ. හරි? එතකොට දැන් තව සංඛ්‍යා වර්ග ඕන තරම් තියෙනවා. ඒවත් එක්ක අපිටත් 6 ශ්‍රේණියේදීත් ගණන් හදන්න වෙන අවස්ථා ඉදිරියේදී තියෙනවා. හරිද? එතකොට මේ පූර්ණ සංඛ්‍යා කියන විශේෂය ගත්තොත් අපි සුලභවම භාවිතා කරන්නේ මෙන්න මේ පූර්ණ සංඛ්‍යා කියන සංඛ්‍යා විශේෂය. පූර්ණ සංඛ්‍යා තමයි අපි ගණිතයේදී ඊළඟට එදිනෙදා ජීවිතයේදී වැඩිපුරම භාවිතා කරන්නේ මෙන්න මේ පූර්ණ සංඛ්‍යා තමයි. එතකොට මොකද්ද පූර්ණ සංඛ්‍යා කියන එකේ අදහස? පූර්ණයි කියලා කියන්නේ සම්පූර්ණ කියන අදහස. සම්පූර්ණ සංඛ්‍යා.
හරිද? ඒ කියන්නේ මෙවුව කොටස් දක්වන්න නෙමෙයි අපි ගන්නෙ සම්පූර්ණ අගයක් දක්වන්න තමයි අපි ගන්නෙ මේ සංඛ්‍යා. ඒතර මොනවද ඒ? ඒව තමයි දරුවෝ අපි ඔය ගන්නෙ 0 1 2 3 4 5 ඔහොම යනාදී වශයෙන් ඉස්සරහට යන්නේ. ඔන්න ඔය සංඛ්‍යා ටිකට තමයි අපි කියන්නේ පූර්ණ සංඛ්‍යා කියලා. ඒතර ඔතෙන්ට තව අයිති වෙන කට්ටිය ඉන්නවා. හරිද? ඒ ගැන දැනට මම සඳහනක් කරන්නේ නැහැ. අපිට ඒක පස්වෙනි පාඩම යටතේ ඉගෙන ගන්න පුළුවන්. හරිද? ඒ හින්දා දැනට මම ලොකුවට සඳහනක් කරන්න යන්නේ නැහැ. දැනට අපි නිකන් පූර්ණ සංඛ්‍යාවක් කියන්නේ මොන වගේ දෙයක්ද කියලා පොඩි අදහසක් ඔලුවට ගමු. එහෙනම් පූර්ණ සංඛ්‍යාවක් කියලා කියන්නේ සම්පූර්ණ සංඛ්‍යාවක්. කියන්නේ සම්පූර්ණ වටිනාකමක් සහිත තැනකදී අපි මේ වටිනාකම ලියන්න ගන්න සංඛ්‍යා විශේෂය තමයි පූර්ණ සංඛ්‍යා කියලා හඳුන්වන්නේ. ඒතර කෙනෙක් බලන්න පුළුවන් සම්පූර්ණ අගයක්. ඒ කියන්නේ මොන වගේ දෙයක්ද? දරුවෝ සම්පූර්ණ නොවන අගයන් තියෙනවා. ඒ කියන්නේ කොටස් දක්වන්න අපි භාවිතා කරන සංඛ්‍යා විශේෂ තියෙනවා. මම උදාහරණයක් කියන්නම්කෝ ඔයගොල්ලෝ දන්න තැනකින්. දැන් ඇපල් ගෙඩියක් තියෙනවා කියන්න අපි කියනවා ඇපල් 1යි කියලා. 1 කියන ඉලක්කම භාවිතා කරනවා. හැබැයි මේ ඇපල් ගෙඩියෙන්ම කොටසක් තිබ්බනම් හරිද? ඒ ඇපල් ගෙඩියෙන් දෙකට කපලා හරියටම දෙකට කපලා එක කොටසයි තියෙන්නේ. එතකොට අපිට කියන්න බෑනේ ඇපල් ගෙඩි එකක් තියෙනවා කියලා. එතකොට කියන්න වෙන්නේ ඇපල් ගෙඩියකින් කොච්චරක්ද? භාගයක් තියෙනවා කියලා නේද? එතකොට එතෙන්දි භාවිතා කරන්නේ භාග සංඛ්‍යා කියන ඒවා. දෙකෙන් එක කියලානේ අපි කියන්නේ. ඇපල් ගෙඩියෙන් දෙකෙන් එකක් ඉතුරු වෙලා තියෙනවා. භාගයක් ඉතුරු වෙලා තියෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ අපි මේ සංඛ්‍යා භාවිතා කරද්දී ඇතැම් අවස්ථාවල කොටසක් දක්වන්න සංඛ්‍යා භාවිතා කරනවා. ඒවට තමයි කියන්නේ භාග සංඛ්‍යා කියලා. අපි ඉස්සරහට ඒ පාඩම් ඉගෙන ගන්න තියෙනවා. ඊළඟට තව තියෙනවා. ඉතින් දශම සංඛ්‍යා ඔහොම කී තියෙනවා ඉස්සරහට තව. හරිද? එක එක ශ්‍රේණිවලදී අපි ඉගෙන ගන්නවා මේවා. එතකොට කොහොම හරි දැන් අපි කතා කරන්නේ පූර්ණ සංඛ්‍යාත්මක අගයක් කියලා කියන්නේ සම්පූර්ණ අගයක්. හරියට නිකන් ඇපල් ගෙඩි එකක් තියෙනවා. ඒතර එකයි කියන්නේ පූර්ණ සංඛ්‍යාවක්. ඇපල් ගෙඩි දෙකක් තියෙනවා. දෙක කියන්නේ පූර්ණ සංඛ්‍යාවක්. පැහැදිලිද? එහෙනම් දැන් අපි කතා කරන්නේ අපි ප්‍රායෝගිකව වැඩිපුරම භාවිතා කරන සංඛ්‍යා විශේෂයක් ගැන. හරිද? දැන් අපි ඕනම තැනක ගණන් කරන්න, දෙයක් ගණන් කරන්න, ඊළඟට මුදලක් දෙන්න අපි භාවිතා කරන්නේ මොනවද? පූර්ණ සංඛ්‍යා. හරිද? එහෙනම් බිඳුවේ ඉඳන් ඉදිරියට තියෙන සංඛ්‍යා ටිකට තමයි අපි කියන්නේ මොන සංඛ්‍යා කියලාද? පූර්ණ සංඛ්‍යා කියලා. එහෙනම් දැන් මේ පූර්ණ සංඛ්‍යා අපි ගණිත කර්ම වලට භාජනය කරන්නයි හදන්නේ. අපි මේ පූර්ණ සංඛ්‍යා එකතු කරනවා, ඊළඟට අඩු කරනවා. ඔය වගේ අපි ඉගෙනගෙන තියෙන ගණිත කර්ම කිහිපයකට මේ පූර්ණ සංඛ්‍යා ටික යොදා ගන්නයි දැන් අපි හදන්නේ. හරි? එහෙනම් අපි පොඩි අදහසක් ලියාගෙන පූර්ණ සංඛ්‍යා ගැන ඊළඟට යමු ගණිත කර්ම කොටසට. right. එහෙනම් ලියන්න මෙන්න මෙහෙම තරුවක් දාලා ලියන්න ගණිතයේදී භාවිතා කරන සංඛ්‍යා වර්ග ගණනාවක් ඇත. සංඛ්‍යා වර්ග ගණනාවක් ඇත. ඊළඟ රූලේ ලියන්න. ඒ අතරින් අප සුලභව භාවිතා කරන
සුලභව අප සුලභව භාවිතා කරන අප සුලභව භාවිතා කරන සංඛ්‍යා විශේෂය සංඛ්‍යා විශේෂය සංඛ්‍යා විශේෂය සංඛ්‍යා විශේෂය पूर्ण संख्या वे पूर्ण संख्या वे पूर्ण संख्या वे पूर्ण संख्या वे එකටම ලියන්න පූර්ණ යනු පූර්ණ යනු පූර්ණ යනු සම්පූර්ණ යන අදහසයි පූර්ණ යනු සම්පූර්ණ සම්පූර්ණ යන අදහසයි සම්පූර්ණ යන අදහසයි සම්පූර්ණ යන අදහසයි ඊළඟ රූල ලියන්න එනම් සම්පූර්ණ වූ අගයකින් එනම් සම්පූර්ණ වූ අගයකින් සම්පූර්ණ වූ අගයකින් අගයකින් समन्वित संख्या संपूर्ण वु अगयकिन समन्वित संख्या संपूर्ण वु अगयकिन समन्वित संख्या पूर्ण संख्या नम वे पूर्ण संख्या नम वे पूर्ण संख्या नम वे पूर्ण संख्या नम वे හරි. එතකොට පූර්ණ සංඛ්‍යා කියලා අපි ගන්නෙ මෙන්න මේ කට්ටිය. 0 1 2 3 4 5 යනාදී වශයෙන් ඉස්සරහට යනවා කියලා පෙන්වන්න මෙන්න එහෙම තිත් තුනක් තියෙනවා. ඕකේ අවසානයක් නැහැ නේද? 5ට පස්සේ 6, 6ට පස්සේ 7, 7ට පස්සේ 8 ඕන තරම් තියෙනවානේ. හරි. එතකොට මෙතෙන්ට එකතු වෙන තව කොටසක් තියෙනවා. ඒ ගැන දැම්ම කිව්වට ඔයගලන්ට තේරෙන්නේ නැහැ සහ මේ පාඩමට ඒක අදාළ වෙන්නේ නැහැ. ඒ නිසා මම පස්වෙනි පාඩමේදී ඒගොල්ලෝ ගැන කියන්න. හරි? රයිට්. මෙන්න මේ කට්ටිය මෙහෙම ලියන්න. ඊළඟ තරු ලකුණ යටතේ 0, 1, 2, 3, 4, 5 3 යන आदि
යන ආදී සංඛ්‍යා යන ආදී සංඛ්‍යා යන ආදී සංඛ්‍යා පූර්ණ සංඛ්‍යා ලෙස පූර්ණ සංඛ්‍යා ලෙස පූර්ණ සංඛ්‍යා ලෙස පූර්ණ සංඛ්‍යා ලෙස හඳුනාගත හැකිය. පූර්ණ සංඛ්‍යා ලෙස හඳුනාගත හැකිය. හඳුනාගත හැකිය. හඳුනාගත හැකිය. හරි. දැන් එතකොට සරල අදහසක් ඔළුවේ තියාගන්න පූර්ණ සංඛ්‍යා කියලා කියන්නේ අපි ඔය ගණන් කරන්න ගන්න අපි සාමාන්‍යයෙන් දන්න සංඛ්‍යාවලට. හරි. එතකොට දැන් මේ සංඛ්‍යාවලට අපි ගණිත කර්ම යොදන්නයි හදන්නේ. එතකොට පූර්ණ සංඛ්‍යා නොවන තව සංඛ්‍යා විශේෂ තියෙනවා. හරිද? ඒව ගැන අපි ඉස්සරහට ඉගෙන ගන්නවා. දැන් අර ඉස්සලා මතක් කරා වගේ එක්කෙනෙක් තමයි භාග සංඛ්‍යා. භාග සංඛ්‍යා කියන්නේ වෙනම සංඛ්‍යා විශේෂයක්. එතකොට ඒගොල්ලන් එකතු කරන විදිහක්, ඒගොල්ලන්ව අඩු කරන විදිහක්, ඒගොල්ලන්ව ගුණ කරන විදිහක්, ඒගොල්ලන්ව බෙදන විදිහක් වෙනම තියෙනවා. හරිද? දැන් අපි ඉගෙන ගන්න හදන්නේ මේ පූර්ණ සංඛ්‍යාවලට කොහොමද ගණිත කර්ම දාන්නේ කියලා. එහෙනම් අපි ඊළඟට දැන් පූර්ණ සංඛ්‍යා කියන එක තේරුම් ගත්තනේ. ඊළඟට බලමු ගණිත කර්ම කියන්නේ මොනවටද කියලා. එහෙනම් ලියන්න ඊළඟ අනුමාතෘකාව ගණිත කර්ම. ගණිත කර්ම. ගණිත කර්ම. හරි. එතකොට මෙන්න මෙහෙමයි. දැන් අපි මේ ගණිතය කියන විෂය මම ඉස්සෙල්ලා මතක් කළා වගේ නිකන් සංඛ්‍යා විතරක් තිබ්බනම් කරන්න කිසි දෙයක් නැහැ නේද? ගණන් කරනවා, කියවනවා, ගණන් කරනවා, කියවනවා, ලියනවා. ඔච්චරනේ කරන්න පුළුවන්. එතකොට දැන් මේ අපි හොයාගත්තු සංඛ්‍යා යොදාගෙන ඊළඟට අපිට පුළුවන් කියලා දැක්කා එක එක ගණනය කිරීම කරන්න. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ මෙහෙම අඹ ගොඩවල් දෙකක් තියෙනවා. එතකොට එක අඹ ගොඩක් ගණන් කරාම ඒ අඹ ගොඩේ කොච්චරක් තියෙනවද කියලා හොයාගන්න පුළුවන්. ඊළඟ අඹ ගොඩ ගණන් කරාම ඒ අඹ ගොඩේ කොච්චරක් තියෙනවද කියලා ගණන් කරන්න පුළුවන්. දැන් කාට හරි කෙනෙක්ට ඕනේ මේ අඹ ගොඩවල් දෙකේම තියෙන්නේ කොච්චරක්ද කියලා ඉක්මනින් දැනගන්න. දැන් ඉතින් ඕනනම් මෙහෙම කරන්න පුළුවන් මේ අඹ ගොඩ අරගෙන අනිත් අඹ ගොඩට දාලා ආයේ මුලින් ඉඳන් ගණන් කරනවා. එතකොට අඹ ගොඩවල් දෙකේම තියෙන්නේ කොච්චරක්ද කියලා හොයාගන්න පුළුවන්. හැබැයි ඒකට යම් වෙලාවක් යනවනේ නේද? ඒක ලේසිම ක්‍රමේ නෙවෙයිනේ. ඉතින් ඔන්න ඔය වගේ තැන්වලදී අපිට අවශ්‍ය වුණා මේ ඉලක්කම් එහෙම නැත්නම් මේ සංඛ්‍යා යොදාගෙන කිසියම් ක්‍රමයකින් අර උත්තරේ ගන්න. දැන් අපි දන්නවා නම් යම් අඹ ගොඩක තියෙන මේ අඹ ගොඩේ තියෙන ගාණයි අනිත් අඹ ගොඩේ තියෙන ගාණයි. ඒ සංඛ්‍යා දෙක භාවිතා කරලා මේ අඹ ගොඩවල් දෙකේම තියෙන ගාණ හොයාගන්න පහසු ක්‍රමයක් තියෙනවද? ඔන්න ඔහොම ප්‍රශ්නයක් ආවා. අන්න ඒ ඔස්සේ තමයි මේ සංඛ්‍යා භාවිතා කරලා ගණිත කර්ම වලට ඒව ලක් කරලා අපිට පිළිතුරු වලට යන්න පුළුවන් කියලා මිනිස්සු හොයාගන්නේ. ඒ ඔස්සේ තමයි දරුවෝ මේ ගණිතය කියන විෂයට ගණිත කර්ම කියලා කොටසක් ඇතුළත් වෙන්නේ. කොහොම හරි ගණිත කර්ම ගනිද්දී ගණිතයේ සංඛ්‍යා වලට යොදා ගන්න ගණිත කර්ම ගණනාවක් තියෙනවා. හරිද? ගණිත කර්ම ගණනාවක් තියෙනවා. එතකොට ඒ ගණිත කර්ම ගණනාවෙන්ම අපි 4 දෙනෙක් මූලික ගණිත කර්ම කියලා සලකනවා. 4 දෙනෙක්ව මූලික ගණිත කර්ම කියලා සලකනවා. ඒ තමයි ඔයාලා අපි කවුරුත් දන්න එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම සහ බෙදීම. එතකොට මේ 4 දෙනා විතරක් නෙමෙයි. තව ගණිත කර්ම තියෙනවා. හැබැයි මෙන්න මේ 4 දෙනා තමයි මූලිකම 4 දෙනා විදිහට සලකන්නේ. ඒ කියන්නේ මුලින්ම හොයාගත්තු 4 දෙනා විදිහට සලකන්නේ මෙන්න මේ කට්ටිය. නැත්තම් ගණිතයේ ඕනම තැනක අපිට යම් දෙයක් කරද්දි මුල් වෙන 4 දෙනා තමයි මේ 4 දෙනා. හරිද? ඔන්න ඔය අදහසින් තමයි මූලික ගණිත කර්ම කියලා දීලා තියෙන්නේ. එහෙනම් දැන් අපි 6 දී මේ පාඩම යටතේ ඉගෙන ගන්න හදන්නේ මෙන්න මේ මූලික ගණිත කර්ම 4 ගැන. එහෙනම් දැන් අපි කරන්න හදන්නේ සංඛ්‍යා එකතු කිරීම,
සංඛ්‍යා අඩු කිරීම, සංඛ්‍යා ගුණ කිරීම සහ සංඛ්‍යා බෙදීම කියන අවස්ථා හතර ගැන සාකච්ඡා කරන්න. හරි. එතකොට මේ අවස්ථා හතරට අදාළව දැන් කෙනෙක් කියන්න පුළුවන් අපි දන්නවනේ ඌව කරන්න. හරි. දැනුවත් ඇති. හැබැයි ඒක සම්පූර්ණයෙන් දැනගන්න ඕනේ. මොකද දැන් ගණන් හදයි යද්දි කොහේ හරි තැනක වැරදෙනවා නම් ඒ කියන්නේ එකතු කරන්න දැන් එකතු කිරීමේ ගණන් ටිකක් මන් දෙනවා. එතකොට දැන් ගණන් 10ක් දුන්නා කියමුකෝ. ඔන්න 6ක් විතර හරි 4ක් වැරදි. එහෙනම් කොතන හරි මිස් වුණු තැනක්, ඒ කියන්නේ අතපසු තැනක් තියෙනව නේද? ඔන්න ඔය වගේ මේ ගණිත කර්ම වල තව දැනගන්න ඕන තැන් තියෙනවා. හරිද? ඒ හින්දා අපි සම්පූර්ණ ගණිත කර්මය අරගෙන ඒක වටපිටාව ඔක්කොම ටික සාකච්ඡා කරගමු. හරි. එහෙනම් ගණිත කර්ම ගැන කියන්න තියෙන්නේ මූලික ගණිත කර්ම කීයක් තියෙනවද? 4ක් තියෙනවා. මොනවද මේ 4 දෙනා? එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම සහ බෙදීම. මෙන්න මේ 4 දෙනා ගැනයි සාකච්ඡා කරන්නේ. එහෙනම් තරුවක් දාලා ලියන්න මෙහෙම. ගණිතයේදී භාවිතා කරන ගණිත කර්ම ගණිතයේදී භාවිතා කරන ගණිත කර්ම ගණනාවක් ඇත. ගණිත කර්ම ගණනාවක් ඇත. ගණනාවක් ඇත. ගණිතයේදී භාවිතා කරන ගණිත කර්ම ගණනාවක් ඇත. ඊළඟ රුල් ලියන්න. ඒ අතර පවතින මූලික ගණිත කර්ම හතරකි. ඒ අතර පවතින මූලික ගණිත කර්ම හතරකි. මූලික ගණිත කර්ම හතරකි. right. අපි හතර දෙනාව ලියාගමු. ලියා ගන්න ඔය බෝඩ් එකේ දාලා තියෙන කොටස. එතකොට වීඩියෝ එක නතර කරලා පැහැදිලිව ඔය හතර දෙනා ලියාගෙන නැවත එකතු වෙන්න පාඩමත් එක්ක. right. දැන් අපි බලමු කොහොමද මේ ගණිත කර්ම අපි යොදාගන්නේ කියලා. එකින් එක අරන් බලමු. හරිද? ඒතර ඔයගොල්ලෝ දන්නවා දැන් එකතු කිරීම අඩු කිරීම කියන ගණිත කර්ම පහසුයි. හරිද? ඊළඟට ගුණ කිරීම බෙදීමට යනකොට නම් ටිකක් සමහරුන්ට අපහසුයි. මොකක් නිසාද? චක්‍ර පාඩම් නැති නිසා. හරිද? එතන චක්‍ර ටික පාඩම් කරගන්න ඕනේ. නැත්නම් ඒ ගණිත කර්ම දෙක බෑ. ඒ ගණිත කර්ම දෙක බෑ කියන්නේ ගණිතෙන් භාගයකට වඩා පාඩම් බැරුව යනවා. හරිද? ඒ නිසා මේ හැම ගණිත කර්මයක්ම පුළුවන් කරගන්න ඕනේ. චක්‍ර ටික පාඩම් කරන්න ඒ නිසා. අපි ගමු පළවෙනි කොටස විදිහට. ලියන්න මාතෘකාවක් පූර්ණ සංඛ්‍යා එකතු කිරීම. පූර්ණ සංඛ්‍යා එකතු කිරීම. පූර්ණ සංඛ්‍යා එකතු කිරීම. පූර්ණ සංඛ්‍යා එකතු කිරීම. හරි. මාතෘකාව ලියා ගන්නකො. හරිද? දැන් එතකොට
මොනවද අපි එකතු කිරීම ගැන දැනන් ඉන්න ඕනේ. හරි. එකතු කිරීම ගැන දැනගන්න මූලිකම වශයෙන් කරුණු දෙකක් තියෙනවා. හරිද? මූලිකම වශයෙන් කරුණු දෙකක්. ඒ තමයි පළවෙනි කාරණේ එකතු කිරීමක් හරියටම ලියාගන්නේ කොහොමද කියන දේ. අපි ඒ ගැන කතා කරලිමු මුලින්. හරි. දැන් හිතන්නකෝ මෙහෙම. ඕගොල්ලන්ට දීලා තියෙනවා එකතු කිරීම ගාණක් මෙන්න මෙහෙම. 125ට එකතු කරන්න කියලා අපි හිතමු 32ක්. 125ට 32ක් එකතු කරන්න කියලා දීලා තියෙනවා. දැන් අපි මේ එකතු කිරීම ලියාගෙන එකතු කරන්න ඕනේනේ. එකතු කරලා අපි උත්තරය දානවා. එතකොට මේ එකතු කිරීම ලියා ගන්න යම්කිසි නිශ්චිත ක්‍රමයක් තියෙනවා. මොකද හරියටම එකතු කිරීම ලියාගත්තේ නැත්නම් ඔතනින් ලැබෙන්නේ වැරදි පිළිතුරක්. එතකොට එකතු කිරීමක් දරුවනේ හරියටම ලියා ගන්න මෙන්න මෙහෙමයි. ඒ තමයි අපි එකතු කිරීමක් ලියද්දි හැම විටම දැන් අපි දන්නවනේ මේ සංඛ්‍යාවක ස්ථාන තියෙනවනේ. ඒක මම දෙවෙනි පාඩමේ ඉගෙනුවානේ. මෙයාට කියනවා එක ස්ථානය. මෙයාට කියනවා දස ස්ථානය. මෙයාට කියනවා සිය ස්ථානය. මෙතන නම් මෙයා එක ස්ථානය. මෙයා දස ස්ථානය. ඔහොම අපි ස්ථාන ඉගෙනගෙන තියෙනවනේ. එතකොට එකතු කිරීමක් ලියා ගනිද්දි පහලට ඔන්න ඔය ස්ථාන අනුපිළිවෙලින් එක පේලියට හිටින විදිහට තමයි අපි ලියා ගන්න ඕනේ. ඒ කියන්නේ ගත්තොත් එක පේලියට තියෙනවා එක ස්ථාන. එක පේලියට තියෙනවා දස ස්ථාන. එක පෙළට තියෙනවා සිය ස්ථාන. එක පෙළට තියෙනවා දහ ස්ථාන. ඔය විදිහට අර ඒ ස්ථානය එක පෙළට හිටින විදිහට තමයි අපි එකතු කිරීමක් ලියා ගන්න ඕනේ. එතකොටයි අපි හදන ගාන නිවැරදි වෙන්නේ. දැන් මේන් බලන්නකෝ. දැන් මේ සංඛ්‍යාව ලියා ගනිද්දි ලියා ගන්න වෙන්නේ මෙහෙමයි. 125. හරිද? 125. එතකොට දැන් මම මේක තේරුම් ගන්න ඕන නිසා මෙහෙම තව ටිකක් ලියන්නම්. මෙතන තියෙන්නේ එක ස්ථානය කියලා ඔයගොල්ලෝ දන්නවනේ. මෙතන තියෙන්නේ දස ස්ථානය, මෙතන තියෙන්නේ සිය ස්ථානය. හරිද? එතකොට අනිත් සංඛ්‍යාව ලියා ගනිද්දිත් හරියටම මේ ස්ථාන එක පෙළට හිටින විදිහට ලියන්න ඕනේ. ඒ කියන්නේ ඊළඟ සංඛ්‍යාවෙත් එක ස්ථානයේ මේ පෙළට හිටින විදිහට. ඒතර එක ස්ථානයේ දෙකනේ මෙයා දස ස්ථානය. ඒතර ඔක ලියා ගන්න ඕනේ මෙන්න මෙහෙම. දැන් හරි නේද මේ? එක ස්ථාන දෙක එක පෙළට, දස ස්ථාන එක පෙළට. සිය ස්ථානයක් මෙයාට නැහැනේ. ඉතින් ඔච්චර තමයි ලියන්න වෙන්නේ. දැන් දානවා එකතු කිරීම. දැන් ඕක ලියාගත්තා නම් යම්කිසි කෙනෙක් මේ විදිහට 125 එකතු කිරීම 32 මෙහෙම ලියා ගන්නවා. මොකද වෙන්නේ? මෙතන ස්ථාන අනුපිළිවෙල වැරදීනේ. මෙයාගේ දස ස්ථානයේ කිලින් තියෙන එක ස්ථානය. එතකොට දරුවෝ ඔහොම ලියාගත්තොත් මෙතනින් එන එකතුව වැරදි. يعني මෙහෙම ලියා ගන්න බෑ. පැහැදිලිද මං කියන එක? හැම විටම එකතුවක් ලියා ගන්න ඕනේ හරියටම ඒ ස්ථානයේ එක පෙළට හිටින විදිහට. දැන් අපිට එකතු කරන්න පුළුවන්. 5යි 2යි 7යි 2යි 3යි එකතු කළොත් 5යි. මෙතන එකතු වෙන්න කෙනෙක් නැහැනේ. ඉතින් එකමයි. අන්න උත්තරය එනවා කීයද? 157යි. පැහැදිලිද? ඔන්න ඔය දේ තමයි පළවෙනි කාරණේ අපි දැනන් ඉන්න ඕනේ. එතකොට දැන් තව උදාහරණයක් ගත්තොත් මම මේක උදාහරණ අංක 1 කියලා ගන්නම්කෝ. මේ උදාහරණ අංක 2. අපි හිතමු 1025ට අපි වෙනින් ඉලක්කමක් ගමුකෝ නේද? 1037ට එකතු කරන්න තියෙනවා කියලා අපි හිතමු 41ක්. එතකොට කොහොමද මේ සංඛ්‍යාව ලියා ගන්න ඕනේ? 1037 ලියලා 41 කොහොමද ලියන්න ඕනේ? මේ එක ස්ථානය මේ දස ස්ථානය. එහෙනම් මෙතනත් එක ස්ථානයයි දස ස්ථානයයි කෙලින්. මේ දෙන්න එක ස්ථානය දස ස්ථානය. එහෙනම් ඒ කෙලින් ඒ පෙළට තමයි ලියන්න ඕනේ. එක පෙළට හිටින විදිහට. ඒතර එකතු වෙනවා 8යි 7යි 0යි 1යි විදිහට. 1078යි කියලා ලැබෙනවා. පැහැදිලිද මං කියන දේ? ඔන්න ඔහොම තමයි දරුවනේ මේ ගණන් හැදෙන්න ඕනේ. මම මෙතන තව උදාහරණයක් දාලා තියන්නම්. ඕගොල්ලෝ ඒක ලියමු. ලියලා ඕගොල්ලෝ උත්තරයක් ගමු. හරි. 3 දෙනෙක් ඉන්න එකතු කරගෙන. පැහැදිලිද එහෙනම්? ඕක තමයි පළවෙනි කාරණේ. හරි. එහෙනම් අංක 1 කියලා දාලා ඉස්සෙල්ලා අපි මෙහෙම පොඩි වගන්තියක් ලියාගෙන යමු. ලියන්න මෙහෙම. පූර්ණ සංඛ්‍යා ලියාගෙන යන්න තරුවක් දාලා. පූර්ණ සංඛ්‍යා
පූර්ණ සංඛ්‍යා එකතු කිරීමේදී පූර්ණ සංඛ්‍යා එකතු කිරීමේදී දැනුවත් විය යුතු කරුණු කිහිපයකි. හරි. ලියන්න අංක 1 කියලා දාලා පාට පෑනකින් අංක 1 සෑම විටම එකතු කිරීමක් ලියා ගැනීමේදී ස්ථාන අනුපිළිවෙලින් එක් එක් ස්ථානයේ ඉලක්කම් එක පෙළට සිටිනසේ ලියාගත යුතුය. පැහැදිලිද? අපි එකතුවක් ලියා ගනිද්දී ඒ ස්ථානයේ ඉලක්කම් එක පෙළට හිටින විදිහට තමයි ලියාගන්නේ හරියට. හරි. දැන් ওই බෝඩ් එකේ දක්වලා තියෙන එක දරුවෝ ලියා ගන්න ඕනේ. එහෙම ලියා ගනිද්දී වීඩියෝ එක නතර කරලා ලියා ගමු අපි පළවෙනි දේ ලියා ගන්න. පළවෙනි එක ලියාගෙන දෙවෙනි ගාන ලියා ගන්න. පළවෙනි ගාන ලියා ගනිද්දී ඔය මම ලියලා තියෙන විදිහට විස්තරාත්මකව ලියා ගන්න ඒ ගාන. දෙවෙනි ගාන ලියලා තුන්වෙනි ගාන ඔයගොල්ලෝ තනියෙන් ලියලා හදන්න. හරි? රයිට්. එහෙනම් වීඩියෝ එක නතර කරන් ওই ටික සම්පූර්ණ කරන් නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. දැන් බලන්න ඕගොල්ලෝ මෙන්න මේ ගාන හදාගත්ත විදිහ හරිද කියලා. ඒතර මේක ලියා ගන්න වෙන්නේ 175 ඊළඟට අනුපිළිවෙලින් ලියුවොත් ස්ථාන 20 ඔහොමයි ලියන්න වෙන්නේ. 3 ලියන්න වෙන්නේ මෙහෙම. එයා එක ස්ථානයක් විතරනේ. ඒතර ඕක එකතු කරොත් 5යි 3යි 8යි 7යි 2යි 9යි 1යි 198යි කියලා උත්තරේ එන්න ඕනේ. පැහැදිලිද? එතකොට දැන් මූලිකම දේ තමයි එකතු කිරීමක් ලියා ගනිද්දී ඔන්න ඔය කාරණේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ.
ඒ කියන්නේ ස්ථාන අනුපිළිවෙල ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. එක පෙළට ඒ ස්ථානය පිහිටන විදිහටයි ලියාගන්නේ. ඊළඟ කාරණය තමයි මම කියන කරුණු දෙකක් තියෙනවා කියලා. දෙවෙනි කාරණය මෙන්න මෙහෙම දෙයක්. මේක නම් ඔයගොල්ලෝ දන්නවා. හරිද? එතකොට දැන් අපි සංඛ්‍යා දෙකක් එකතු කරද්දී අපි හිතමුකෝ අපිට එකතු කරන්න තියෙනවා 573ට 48ක්. දැන් අපි මේ සංඛ්‍යාව ලියාගත්තොත් 573 එකතු කිරීම 48 මේ විදිහින් ලියා ගන්න වෙන්නේ. එතකොට දැන් මේ සංඛ්‍යාව මම එකතු කරනවා. එකතු කරද්දී යන්න 3යි 8යි එකතු කරාම එනවා 11ක්. 11ක් එනවා. හැබැයි ඔයගොල්ලෝ දන්නවා මට මේ එක ස්ථානයක දැන් මේ එක ස්ථානයේනේ. එතකොට ඔය එක ස්ථානයක ඉලක්කම් දෙකක් ලියන්න බෑ. ඕක තමයි ඕනම තැනක ප්‍රධානතම නීතිය. එක ස්ථානයක තියෙන්න පුළුවන් එක ඉලක්කමයි. ඒක අපි ඉගෙන ගත්තානේ. ඉලක්කම් එක එක අයට එක එක ස්ථාන තියෙනවා. එතකොට අපි එකතු කිරීමක් කරන් යද්දී යම් කිසි තැනක පිළිතුර එනවා නම් ඉලක්කම් දෙකකින් අපිට ඒ ස්ථානයේ ඉලක්කම් දෙකම ලියන්න බෑ. දැන් උදාහරණයක් විදිහට මේ දෙන්නගේ එකතු වෙනවා 11ක්. හරිද? මේ දෙන්නගේ එකතු වෙනවා 11ක්. දැන් 8යි 3යි එකතු කරාම 11යි. හැබැයි 11 මෙතන ලියන්න බෑ. මොකද එක ස්ථානයක එක ඉලක්කමයි ලියන්න පුළුවන්. එතකොට අපි මොකද කරන්නේ? එතකොට ඔය වගේ අවස්ථාවකදී අපි කරන්නේ අග ඉලක්කම පිළිතුරේ ලියලා ඉතිරි ඉලක්කම ඊට පෙර ස්ථානයට දෙනවා එකතුවක් විදිහට. එතකොට දැන් එකතුව 11යිනේ. එතකොට අපි කරන්නේ මොකද? අග ඉලක්කම මෙතෙන්ට ලියාගෙන 11 අග ඉලක්කම එකනේ. ඉතිරි ඉලක්කම මෙන්න මෙතෙන්ට ඊට කලින් ස්ථානයට ලබා දෙනවා. මෙතෙන්ට ඉතිරි එක ලබා දෙනවා. 11යි එක දැම්මා එකක් ඉතුරුයි. ඔමුණ අපි කියවන්නේ. හරි? එතකොට එකක් ඉතුරුයි කියලා හැවැත්තට දෙනවා. එතකොට දැන් එතන එකතු කළොත් බලන්න එතෙන්දී 7යි 4යි එකතු වෙලා මේ ඉතිරි කෙනත් එකතු වෙන්න එපා. එතකොට එතෙන්දී 7ට 4ක් එකතු වෙලා තව එකකුත් එකතු වෙනවා. අර එහා පැත්තෙන් දුන්නු එකේ ඉලක්කම. එතකොට 7යි 4යි 11යි 11යි මේ ඉතිරි එකයි කීයද? එතන එනවා 12ක්. එතන එනවා 12ක්. එතකොට එතෙන්දිත් මොකද කරන්නේ? එතෙන්දිත් අර කාරණාවම තමයි. අග ඉලක්කම අපි ස්ථානයේ ලියලා ඉතිරිය දෙනවා එහා පැත්තට. හරිද? ඒකට හේතුව එක ස්ථානයක ලියන්න පුළුවන් එක ඉලක්කමයි. එතකොට 12 කියලා ආවා කියලා මෙතන 12ම ලියන්න බෑ. එතකොට අපි කරන්නේ දෙකේ ඉලක්කම. අග ඉලක්කමයි ලියන්නේ. අග ඉලක්කම ලියලා ඉතිරි ඉලක්කම එහා පැත්තට දෙනවා. එතකොට ආයෙ දෙනවා එකක් ඉතුරුයි. ඔන්න මෙතනින් දුන්න මෙතෙන්ට එකක්. පැහැදිලිද? දැන් මේ දෙන්න එකතු වෙනවා 5යි 1යි කීයද? 6යි. ඔන්න ඔහොම එනවා. දැන් ඔයගොල්ලෝ ඕක දන්නවා නේද? ඉතින් ওই කාරණේ හරියටම තහවුරු කරගන්න ඕනේ. හැමතිස්සෙම එක ස්ථානයක ලියන්නේ අපි තියෙන්න පුළුවන් එක ඉලක්කමයි. ඉලක්කම් දෙකක් ආවොත් එක ඉලක්කමක් දාලා, ඒ කියන්නේ අග ඉලක්කම දාලා හැම විටම ඉතිරිය ඊට පෙර ස්ථානයට දෙනවා. දැන් අපි තව උදාහරණයක් ගත්තොත් 308ට එකතු කරන්න තියෙනවා 40 නැත්තම් මින් ගණන් ගමුකෝ 67ක්. 67ක් එකතු කරන්න තියෙනවා. එතකොට අපි ගත්තොත් 308 67 මේ දෙන්න එකතු කළොත් මොකද වෙන්නේ? 8යි 7යි 15යි. එතකොට 15ක් ලියන්න බෑනේ. අග ඉලක්කම ලිව්වා 5, ඉතිරි ඉලක්කම දුන්නා ඊට පෙර ස්ථානයට. එකක් ඉතුරුයි. එතකොට ඒකයි මේ බිඳුවයි මේ 6යි එකතු වෙනවා. එතකොට 1යි බිඳුවයි 1මයි. ඒකට 6ක් එකතු වුණොත් 7යි. මෙතන තියෙනවා 3යි. 375යි. ওই විදිහට එනවා. නේ? හරි. එහෙනම් අපි ලියාගමු දෙවෙනි කාරණේ. ඔයගොල්ලෝ මේ උදාහරණ දරුවෝ මේ විදිහටම ලියා ගන්න ඕනේ. සටහනෙන් පස්සේ ඊළාට මම මේ දීලා තියෙන මේ ගණන් ටික ගැන ගාණක් තියෙනවනේ තව. ඒක හදන්න ඕනේ ඉස්සෙල්ලා වගේ. හරි. අපි සටහන් ලියාගමු. ලියන අංක 2 කියලා දාලා පිළිතුරෙහි එක් ස්ථානයක එක් ඉලක්කමක්
පමණක් ලිවිය යුතුය. එක් ඉලක්කමක් පමණක් ලිවිය යුතුය. පමණක් ලිවිය යුතුය. පමණක් ලිවිය යුතුය. ඊළඟ රූලේ ලියන්න. එනම් යම් ස්ථානයක එකතුව සඳහා ඉලක්කම් දෙකක් සහිත සංඛ්‍යාවක් ලැබුණු විට එම පිළිතුරේ අග ඉලක්කම එම ස්ථානයේ ලියා ඉතිරි ඉලක්කම ඊට පෙර ස්ථානයට ලබා දිය යුතුය. හරි. එහෙනම් දරුවනේ ඉලක්කම් දෙකක් සහිත පිළිතුරක් කියන හැම අවස්ථාවකදීම අග ඉලක්කම තමයි අපි පිළිතුරේ යොදන්නේ. ඉතිරි ඉලක්කම ඊට කලින් කෙනාට ලබා දෙනවා. දැන් බලන්නකො පළවෙනි ගාන එකතු 11යි. එතකොට අග ඉලක්කමුණු 1 අපි ඒ ස්ථානයේ ලියලා ඉතිරි එක ඊට කලින් තියෙන දස ස්ථානයට දෙනවා. එතකොට දස ස්ථානයේ කට්ටිය එකතු වුණාම එනවා 12ක්. එතකොට 12ෙත් අග ඉලක්කම අපි දස ස්ථානයේ තියලා දෙක ඉලක්කම තියලා
ඉතිරි වන ඉලක්කම ආය දෙනවා ඊට පෙර ස්ථානයට. ඒ කියන්නේ සිය ස්ථානයට දෙනවා. ඒතර 5යි 1යි 6ක් විදියට හැදෙනවා. හරි. ඔන්න ඕක තමයි එකතු කිරීමේ තියෙන මූලිකම නීති රීති දෙක. හරි. එහෙනම් දැන් වීඩියෝ එක නතර කරලා හරිද? ඔය පළවෙනි උදාහරණය සවිස්තරාත්මකව මම ඔය ලියලා තියෙන විදිහටම පාට දෙකක් භාවිතා කරලා ලියාගෙන ඊළඟ ගණන් දෙකත් ලියන්න. එතකොට තුන්වෙනි ගාන ඔයගොල්ලෝ හදන්න. ඊළඟට අපි බලමු පිළිතුර සම්බන්ධයෙන්. හරි. එහෙනම් දැන් වීඩියෝ එක නතර කරලා ওই ටික සම්පූර්ණ කරලා නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. අපි බලමු මේ ගාන මොකද්ද පිළිතුර වෙන්නේ කියලා. 148ට 156ක් එකතු කරන්න තියෙනවා. එතකොට 8යි 6යි 14යි 4 දැම්මා මෙතෙන්ට එකක් ඉතුරු දෙනවා අපි. එතකොට ඒකයි මේ 4යි 5යි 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 10යි නැවත බිඳුව දැම්මා එකක් මෙතෙන්ට ඉතුරුයි. එතකොට 1යි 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 කේව 3ක් කියන්නේ 3යි. බලන්න පිළිතුර එන්න ඕනේ 304යි කියලා. 304යි. හරි. දැන් එහෙනම් එකතු කිරීම ගැන කියන්න තියෙන්නේ ඔන්න ඔය ටික. එතකොට දැන් ඕගොල්ලෝ හැමෝම එකතු කිරීමේ මං හිතනවා මේ කාරණා දැනන් හිටියා. හරිද? ඒතකොට දැනන් හිටියේ නැත්තම් ඔන්න දැන් දැනගත්තා. එහෙනම් මේ කාරණා දැන් ඉස්සරහදී වරද්දන්න බෑ. එහෙනම් අපි දන්නවා ස්ථාන අනුපිළිවෙලින් එක පෙළට ලියා ගන්න ඕනේ. එතකොට එකතුවක් විදිහට ඉලක්කම් දෙකක් ලැබුණොත් එක ඉලක්කමයි යථාර්ථ ස්ථානයේ ලියන්න පුළුවන්. ඉතිරිය ඊට කලින් ස්ථානයට ලබා දෙන්න වෙනවා. හරි. එතකොට එකතු කිරීම ගැන දරුවෝ අපිට කතා කරන්න තියෙන්නේ ඔන්න ඔය කරුණු ටික. හරිද? බොහොම ලේසි නේද? හරි. එහෙනම් දැන් ඕගොල්ලෝ කරන්න ඕනේ පොඩි අභ්‍යාසයක්. ඒ තමයි අද මම මේ අභ්‍යාසය දෙන්නේ ඕගොල්ලන්ගේ පෙළ පොතෙන්. මොකද මේවා ලේසිනේ. ඊළඟට පෙළ පොතේ අභ්‍යාස ටික ඉවරනාට පස්සේ මගේ වැඩ පොතේ අභ්‍යාස මම දෙන්න පටන් ගන්නවා. හරි. පෙළ පොතේ 3 වෙනි පාඩමේ තියෙනවා 3ේ එක අභ්‍යාසය කියලා අභ්‍යාසයක්. 3යි තිතක් 1. 3ේ එක අභ්‍යාසය කියලා අභ්‍යාසයක් තියෙනවා. එකතු කිරීමේ ගණන් ටිකක් දාලා තියෙනවා. අන්න ඒ පෙළ පොතේ තියෙන අභ්‍යාසය ඕගොල්ලෝ හදන්න ඕනේ. මම කියවන සටහන් පොතයි ඊට අමතරව ගණන් වලට වෙනම පොතක් ගන්න කියලා. අන්නේ ගණන් හදන්න ගත්ත පොතේ. දැන් මේ සටහන ලියපු පොතේ නෙවෙයි. වෙනම පොතක් ගන්න කිව්වනේ ගණන් හදන්න. අන්න ඒ පොතේ තමයි හදන්නේ. එතකොට 3ේ එක අභ්‍යාසය කියලා ලියලා ඒ අභ්‍යාසයේ තියෙන ගණන් ඔක්කොම ටික අන්න ඒ පොතේ හදන්න ඕනේ හැමෝම. පැහැදිලිද? හරි. ඊළඟට එහෙනම් අපි කතා කරමු අඩු කිරීම කියන ගණිත කර්මය සම්බන්ධයෙන්. එතකොට දැන් ඔයගොල්ලන්ට ඕනේ නම් කෙනෙක්ට මේ කොටසෙන් පස්සේ මෙතනින් වීඩියෝ එක නතර කරලා අර අභ්‍යාසය හදලා ඉන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ ඉගෙන ගන්න කොටස් ටික දිගින් දිගටම ඉගෙනගෙන මේ වීඩියෝ එක මේ පාඩම අවසන් කරලා ඊළඟට මම දෙන අභ්‍යාස ටික පසුව අර පොතේ හදන්නත් පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ කැමැත්තක්. හරිද? ඒක ගැටලුවක් නැහැ. හරි. එහෙනම් කැමති අය දැන් පෙළ පොතේ අභ්‍යාසය හදලා ඉන්න. අනිත් අය මේ පාඩම සම්පූර්ණයෙන් ඉගෙනගෙන අවසන් වෙලා ඒ පොතේ අභ්‍යාස ටිකට යමු. right. කොහොම හරි දැන් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ අඩු කිරීම සම්බන්ධයෙන්. දැන් අපි එකතු කිරීම සම්බන්ධයෙන් කතා කරන්නේ. එකතු කිරීම ගැන ඔච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. හරි. එහෙනම් අපි ඊළඟට කතා කරමු අපේ අංක 2. ඒ තමයි පූර්ණ සංඛ්‍යා අඩු කිරීම. ලියන මාතෘකාව. අංක 2 පූර්ණ සංඛ්‍යා අඩු කිරීම. පූර්ණ සංඛ්‍යා අඩු කිරීම. පූර්ණ සංඛ්‍යා අඩු කිරීම. හරි. මාතෘකාව ලස්සනට ලියාගත්තා නම් දැන් අපි කතා කරමු අඩු කිරීම සම්බන්ධයෙන්. දැන් ඔයගොල්ලෝ දන්නවා එකතු කිරීම තරම් අඩු කිරීම පහසු නැහැ. එකතු කිරීමත් එක්ක සලකද්දී අඩු කිරීම කියන්නේ ටිකක් ඊට වඩා අපහසුයිනේ. අපහසු වෙන තැන් තියෙනවා. හරිද? හැබැයි ඉතින් ලොකු දෙයක් නෙවෙයි. එකතු කිරීමත් එක්ක ගනිද්දී ටිකක් අපහසුයි. හරිද? කොහොම හරි දැන් මේ අඩු කිරීම ගැන අපි කතා කරද්දී අඩු කිරීම ගැන කරුණු තුනක් අපි කතා කරන්න තියෙනවා. කරුණු තුනක්. ගැන අඩු කිරීමේදී අපිට දැනන් ඉන්න ඕන කරුණු තුනක් තියෙනවා ප්‍රධාන වශයෙන්.
ඒ කාරණාවල පළවෙනි කාරණාව තමයි අර මම ඉස්සෙල්ලා කියපු කාරණාව. හරිද? ඉස්සෙල්ලා කලින් කියපු කාරණාව තියෙන්නේ. ඒ කාරණාව තමයි මුලින්ම කියන්න තියෙන්නේ. ඒ තමයි අඩු කිරීමක් අපි ලියා ගනිද්දිත් ස්ථාන අනුපිළිවෙලින් ඒ ස්ථානයේ පිහිටන ඉලක්කම් එක පෙළට සිටිනසේ ලියාගෙන තමයි අඩු කිරීම කරන්න ඕනේ. එහෙම නැත්නම් අඩු කිරීම වර්ධිනවා. පැහැදිලිද? එහෙනම් මොකද්ද පළවෙනිම කාරණේ? අර එකතු කිරීම වගේමයි අඩු කිරීමක් ලියා ගනිද්දිත් ස්ථාන අනුපිළිවෙලින් ඒ ස්ථානයේ පිහිටන ඉලක්කම් එක පෙළට සිටිනසේ ලියාගෙන තමයි අපි අඩු කිරීම කරන්න ඕනේ. ඒ කියන්නේ එක ස්ථානයේ ඉලක්කම් එක පෙළට තියෙන්න ඕනේ. දස ස්ථානයේ ඉලක්කම් එක පෙළට තියෙන්න ඕනේ. සිය ස්ථානයේ ඉලක්කම් එක පෙළට තියෙන්න ඕනේ. යනාදී වශයෙන් ඒ ස්ථානය පිහිටන ඉලක්කම් එක පෙළට පවතින්න ඕනේ. හරිද? ඉතින් ඒක දැන් අපි දන්නවනේ. එතකොට ඒකින් හින්දා අපි උදාහරණ දෙකක් වගේ ගමු. එතකොට දැන් අපි දන්නවා මේ දේ සිද්ධ වෙන්නේ කොහොමද කියලා. දැන් අඩු කිරීම විතරයි වෙනසකට තියෙන්නේ. අපි හිතමුකෝ මෙන්න මෙහෙම අඩු කරන්න තියනවා කියලා. එතකොට මේ සංඛ්‍යාව අපි ලියා ගන්නවා නම් කොහොමද ලියා ගන්න වෙන්නේ? මෙයාව ලියා ගන්නවා නම් 256 අඩු කිරීම 32. මෙහෙමයිනේ ලියා ගන්න වෙන්නේ. හේතුව මේගොල්ලන්ගේ ස්ථාන අනුපිළිවෙල තියෙන්න එපා. එක ස්ථානය, දස ස්ථානය, සිය ස්ථානය අනුපිළිවෙලින් එක ස්ථාන එක පෙළට, දස ස්ථාන එක පෙළට තියෙන්න ඕනේ. දැන් ඉතින් අපි අඩු කරනවා. 6න් 2ක් අඩු වුණාම 4යි. 5න් 3ක් අඩු වුණාම 2යි. මෙතන අඩු වෙන්න කෙනෙක් නැහැ. එතකොට 2 ඉලක්කමයි. අන්න එනවා 224යි. පැහැදිලිනේ නේද? එතකොට ඕක තමයි මෙතෙන්දිත් පළවෙනි කාරණාව විදියට අපිට ගන්න පුළුවන්. පැහැදිලිද? හරි. මේ ගාන ඕගොල්ලන්ට. හරි. එහෙනම් අපි ඔතනත් ලියාගමු දරුවෝ සටහනක්. හරිද? සටහනක් ලියාගෙන කරුණු ටික ටිකින් ටික ඉගෙන ගමු. හරි. කරුණු තුනක් තියෙනවා. ඒකේ පළවෙනි කාරණාව තමයි මේ. ලියන්න ඉස්සෙල්ලාම තරුවක් දාලා මෙහෙම पूर्ण संख्या අඩු කිරීමේදී पूर्ण संख्या අඩු කිරීමේදී पूर्ण संख्या අඩු කිරීමේදී දැනුවත් විය යුතු කරුණු කිහිපයකි. දැනුවත් විය යුතු කරුණු කිහිපයකි. දැනුවත් විය යුතු කරුණු කිහිපයකි. හරි. දැන් අපි කරුණු ටික ලියා ගමු එකින් එක. ලියන්න මුලින්ම අංක 1. අර ඉස්සෙල්ලා වගේම තමයි. අංක 1 ලියන්න. අඩු කිරීමක් ලිවීමේදී ස්ථාන අනුපිළිවෙලින්
ඒ ස්ථානයේ ස්ථානයේ ඉලක්කම් එක පෙළට සිටිනසේ එක පෙළට සිටිනසේ එක පෙළට සිටිනසේ ලියාගත යුතුය එක පෙළට සිටිනසේ ලියාගත යුතුය right. එතකොට ඒ කාරණේ ඔයගොල්ලෝ දන්නවන්නේ දෙකතු කිරීමෙත් අපි කතා කරා. එතකොට ඒ කාරණාවම තමයි අඩු කිරීමේදීත් ඒ විදිහටම වෙනවා. හරි. දැන් ලියා ගන්න දරුවෝ බෝඩ් එකේ දක්වලා තියෙන උදාහරණය සහ ඊළඟ ගාන ඕගොල්ලෝ හදන්න ඕනේ. හරි. එහෙනම් වීඩියෝ එක නතර කරලා කාලයක් අපි අරගෙන හරිද? දැන් කොටසක් ලිව්වත් එක්කනේ නේද? ඒ නිසා නිදහසේ ඔය උදාහරණය ලියාගෙන ඊළඟ ගාන හදලා නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. අපි බලමු මේ ගානේ පිළිතුර කොහොමද වෙන්නේ කියලා. ඒතර අපි ගත්තොත් 458 අඩු කිරීම 125. 8න් 5ක් 3යි. 5න් 2ක් 3යි. 4න් 1කුත් 3යි. හරි ලස්සන උත්තරයක් එන්නේ. කීයද? 333යි. 333යි. හරි. අඩුපාඩුවක් වුණා නම් බලන්න ටක් ගාලා. හරි නේද? right. මෙන්න දැන් අපි ඊළඟට කතා කරගමු ඊළඟ කාරණාව ගැන. දැන් මෙහෙමයි. දැන් හැමතිස්සෙම දැන් ඔය දුන්නු ගණන් වගේ හරියටම ඒ ස්ථානයේ පිහිටන ඉලක්කම් අඩු කරන්න පුළුවන් වෙනවද? නෑ නේද? ඒ කියන්නේ ඇතැම් අවස්ථා තියෙනවා අපි ස්ථානයක් ගත්තොත් ඒ ස්ථානයේ පිහිටන ඉලක්කම් දෙක අපි අඩු කරන්න ගියාම ඉහළින් පිහිටන ස්ථානයෙන් පහළින් පිහිටන මේ ඒ යම් ස්ථානයක ඉහළින් පිහිටන ඉලක්කමෙන් පහළින් පිහිටන ඉලක්කමනේ අපි අඩු කරන්නේ. එතකොට ඉහළින් පිහිටන ඉලක්කම කුඩා ඉලක්කමක්. ඒ කියන්නේ අඩු කරන්න බැරි අගයක් පිහිටන අවස්ථා තියෙනවා. එතකොට අපි මොකද්ද කරන්නේ? හරිද? එතකොට කරන දේ ඕගොල්ලෝ මේ වෙද්දි දැනුවත්. හැබැයි අපි ඒ ගැන තව ටිකක් විස්තර කතා කරගමු මෙතෙන්දී. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අපි ගත්තොත් එහෙම උදාහරණයක් වශයෙන් මම ඕගොල්ලන්ට කියනවා 252න් අඩු කරලා දෙන්න කියලා 36ක්. එතකොට ඕගොල්ලෝ දැන් මේ ගාන ලියා ගන්නවා මෙහෙම. 252 අඩු කිරීම 36. මෙහෙම ලියා ගන්නවා. හැබැයි දැන් ඕගොල්ලෝ මේ එක ස්ථානයේ ඉලක්කම් දෙක අඩු කරන්න ගියාම දැන් ඉහළින් පිටන කෙනාගෙන් මෙයාව අඩු කර ගන්න වෙන්නේ 2න් 6ක් තමයි අඩු කරන්න තියෙන්නේ. අන්න එතෙන්දි ගැටලුවක් තියෙනවා. මොකද්ද? 2න් 6ක් අඩු කරගන්න බෑ. එතකොට දැන් මොකද්ද කරන්නේ? ඒතර අපි ඉගෙනගෙන තියෙනවා මොකද්ද? දැන් ඔය වගේ අඩු කරන්න බැරි අවස්ථාවක් ආවොත් ඕක අඩු කරගන්න නම් ඔය ස්ථානයේට කලින් පිහිටන ස්ථානයෙන් එකක් අපි මේ ස්ථානයට ඉල්ල ගන්න ඕනේ. එහෙම නැත්නම් ලබා ගන්න ඕනේ. එතකොට එන්නේ කීයක් කියලාද අපි සලකන්නේ? එන්නේ 10ක් කියලා අපි සලකනවා. ඒ කියන්නේ එකක් තමයි ඉල්ලගන්නේ. එන්නේ 10ක්. ඇයි එහෙම වෙලා තියෙන්නේ? හිතලා බලුවද? එහෙම වෙලා තියෙන්නේ මෙහෙමයි. ඕගොල්ලෝ ඉගෙනගෙන තියෙනව නේද? මේ හැම ස්ථානයකටම තියෙනවනේ ස්ථානීය අගය කියලා එකක්. ස්ථානීය අගයක් තියෙනවනේ. එක ස්ථානයේ ස්ථානීය අගය 1යි.
10 ස්ථානයේ ස්ථානීය අගය 10යි. මේ හිතලා බලන්නකෝ. මේ බලන්න. එක ස්ථානයේ ස්ථානීය අගය 1යි. හරිද? 10 ස්ථානයේ ස්ථානීය අගය 10යි. එතකොට 100 ස්ථානයේ ස්ථානීය අගය 100යි. 10 ස්ථානයේ ස්ථානීය අගය 1000යි. ඔහොමනේ යන්නේ. දැන් එහා පැත්තෙන් තියෙන ස්ථානයෙන් අපි එකක් ඉල්ලගත්තාම 10ක් එන්න හේතුව තමයි මේ ඕනම ස්ථානයක ඊට කලින් පිහිටන ස්ථානය ගත්තොත් එයාගේ ස්ථානීය අගය අදාළ ස්ථානය වගේ 10 ගුණයක්. මේ අපි ගත්තොත් 10 කියලා කියන්නේ එකේව 10ක්. එකේව 10ක්. ඊළඟට 100 ගත්තොත් 100 කියලා කියන්නේ 10ට කලින් තියෙන කෙනානේ 10 ඒව 10ක්. 10 ඒව 10ක්. ඊළඟට අපි ගත්තොත් 1000 කියලා කියන්නේ 100ට කලින් ඉන්න කෙනානේ 100 ඒව 10ක්. පැහැදිලිද? ඕනම ස්ථානයකට කලින් පිහිටන ස්ථානය අදාළ ස්ථානයේ ස්ථානීය අගය වගේ 10 ගුණයක් තියෙන ස්ථානීය අගයක් තියෙන ස්ථානයක් තමයි ඊට කලින් පිහිටන්නේ. හැමතැනදීම එහෙමයි. යම් කිසි ස්ථානයක් සලකන්නකෝ ඊට කලින් පිහිටන ස්ථානය අදාළ කෙනා වගේ 10 ගුණයක්. යම් තැනක් අපි ගත්තොත් එයාට කලින් පිහිටන කෙනා එයා වගේ 10 ගුණයක්. දැන් උතනින් එහාටත් එහෙමයි. ඒ නිසා තමයි දරුවනේ එකක් ඉල්ලගත්තාම 10ක් එනවා කියලා අපි සලකන්නේ. ඒකට හේතුව එහා පැත්තේ ඉන්න කෙනා අපි වගේ 10 ගුණයක්. හරිද? ඒතර දැන් මම මෙච්චර නම් එහා පැත්තේ ඉන්න කෙනා ඒ වගේ 10 ගුණයක්. ඒතර එකක් ඉල්ලගත්තාම එන්නේ 10ක්. පැහැදිලිද? අන්න ඒකයි එහෙම අපි සලකන්නේ. කොහොම හරි දැන් ගාණක් හදයි යද්දි මෙන්න මේ වගේ අවස්ථාවක් ආවොත් අපි කරන්නේ ඉතින් ඔන්න ඕකයි. මොකද්ද? අඩු කරන්න බැරි අවස්ථාවක් ආවොත් මේ පැත්තෙන් එකක් ණයට ඉල්ල ගන්නවා. හරිද? එකක් තමයි ඉල්ලගන්නේ. එකයි ඉල්ලගන්නේ. හරිද? එකක්. හැබැයි එකක් ඉල්ලගත්තට මෙතෙන්ට එද්දී ඕක කීයක් වෙනවද? 10ක් වෙනවා. ඒකට හේතුව තමයි අර මං කිව්වේ. හරිද? මොකද කලින් තියෙන කෙනා 10 ගුණයක කෙනෙක්. ඒ නිසා එකක් ඉල්ලගත්තාම 10ක් තමයි එන්නේ. එතකොට මෙතෙන්ට 10ක් ආවේ ගමන් ඒ 10 මෙයාට එකතු වෙලා හැදෙනවා සම්පූර්ණ අගයක්. ඒ කියන්නේ දැන් දෙකක් තිබුණා 10ක් ආවා. ඒ කියන්නේ එකක් ඉල්ලගත්තාම 10ක් ආවා. එතකොට දැන් එතන හැදෙනවා කීයක්ද? 12ක් හැදෙනවා. 12ක් හැදෙනවා. එතකොට දරුවනේ දැන් ඔන්න ඔය 12න් තමා ඊළඟට මෙන්න මේ 6 අඩු වෙන්නේ. එතකොට 12න් 6ක් අඩු වුණොත් කීයද? 12න් 6ක් අඩු වුණොත් 6ක් හැදෙනවා. හරිද? එහෙනම් මෙතන උත්තරේ දානවා අපි කීයද? 6යි. එතකොට දැන් මෙතන එකක් ඉල්ලගත්තානේ. ඔතන එකක් අඩු වෙනවා. එතකොට උතර තියෙන්නේ කීයක්ද? උතර තියෙන්නේ 4යි දැන්. ඕක තමයි ගොඩක් කට්ටියට අමතක වෙන දේ. එතකොට දැන් එතන 4යි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ 4න් 3ක් අඩු වුණාම 1යි. මෙතන 2යි. උත්තරේ 216යි. පැහැදිලිද වෙනද? හැමතිස්සෙම අපිට අඩු කරන්න බැරි අවස්ථාවක් තියෙනවා. අපි කරන්නේ ඊට පෙර ස්ථානයේ එකක් ඉල්ල ගන්නවා. හැබැයි එන්නේ එකක් වුණාට එතෙන්ට ආවට පස්සේ යා 10ක් බවට පත් වෙනවා. මේ බලන්න තව උදාහරණයක්. අපි හිතමු 1542න් අඩු කරන්න තියෙනවා 297ක්. 297ක්. මොනවද අඩු කරන්න තියෙන්නේ? දැන් මේක ස්ථාන පිළිවෙල ලියාගත්තොත් මේ වගේනේ. 297ක් අඩු කරන්නයි තියෙන්නේ. එතකොට දැන් 2න් 7ක් අඩු කරන්න බෑ කියලා අපි දන්නවනේ. 2 කියන්නේ කුඩා කෙනෙක් 7ට වඩා. එහෙනම් අපි කරන්නේ මෙතන එකක් මෙතෙන්ට ඉල්ල ගන්නවා. එකක් ඉල්ල ගත්තට මෙතෙන්ට එන්නේ කීයක්ද? 10ක්. එතකොට මෙතන එකක් අඩු වෙලා මෙතන දැන් 3ක් බවට පත් වෙනවා. 3යි. එතකොට දැන් මේ 10 මේ දෙකට එකතු වෙලා හැදෙනවා කීයක්ද? 12ක් හැදෙනවා. 12ක්. හරිද? 12ක් හැදෙනවා. එතකොට ඔය 12න් කීයක්ද අඩු වෙන්නේ? 7ක් අඩු වෙනවා. එතකොට 12න් 7ක් අඩු වුණොත් 5යි. 12න් 7ක් 5යි. එතකොට දැන් මෙතන තියෙන්නේ 3ක්නේ. ඒ 3ෙන් 9ක් අඩු කරන්න තියෙනවා. එතකොට 3ෙන් 9ක් අඩු කරන්නත් බෑ. එහෙනම් විකල්පය මොකද්ද? ඉස්සලා දේව තමයි. ඊට පෙර කෙනාගෙන් එකක් ඉල්ල ගන්න. මෙතන එකක් ඉල්ල ගන්න. එතකොට මෙතෙන්ට එන්නේ කීයක්ද? 10ක් තමයි එන්නේ. එතකොට 10යි 3යි 13ක් හැදෙනවා. ඒ 13න් තමයි 9ක් අඩු වෙන්නේ. එතකොට 13න් 9ක් අඩු වුණොත් 4යි. දැන් මෙතන 5ක් නැහැ
4යි ඉතුරු වෙන්නේ. එතකොට ඒ 4ෙන් දෙකක් අඩු වුණොත් කීයද? 2යි. මෙතන දැන් 1යි. පැහැදිලිද? හරි. එතකොට මතක තියාගන්න දරුවනේ ඔන්න ඔය වගේ අවස්ථාවක් ආවොත් දැන් මේක ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්නවා ඔයගලන්ට වැරදෙන්නේ අර ඉල්ලගත්ත කියන එක අමතකයි. හරිද? එතකොට අඩු කරගන්න බෑ. මෙතෙන්දි වෙන්නේ යම් කිසි ස්ථානයක පිටින් ඉලක්කම් දෙක අඩු කරගන්න බැයි නම් අපි කරන්නේ ඊට පෙර ස්ථානයෙන් එකක් ගන්නවා. එතකොට ඒක එන්නේ 10ක් විදිහට ඇවිල්ලා අර සංඛ්‍යාවට එකතු වෙලා එතනින් අඩු වෙනවා. හරි? රයිට්. අපි ඔය කාරණේත් ලියාගමු. ඔයගොල්ලෝ තනියෙන් මේ ගාන හදන්න ඕනි ඊළඟට. හරි? රයිට්. අපි ලියාගමු දෙවෙනි කාරණාව මෙන්න මෙහෙම. ලියන අංක 2. යම් ස්ථානයකදී නැත්නම් යම් අවස්ථාවකදී යම් අවස්ථාවකදී යම් අවස්ථාවකදී ස්ථානයක පිහිටි ස්ථානයක පිහිටි ස්ථානයක පිහිටි ඉලක්කමකින් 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 අනෙක් ඉලක්කම අනෙක් ඉලක්කම අනෙක් ඉලක්කම අනෙක් ඉලක්කම අඩු කිරීමට අඩු කිරීමට අඩු කිරීමට නොහැකි නම් අඩු කිරීමට නොහැකි නම් නොහැකි නම් ඊට පෙර ස්ථානයෙන් ඊට පෙර ස්ථානයෙන් ඊට පෙර ස්ථානයෙන් එකක් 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 අදාළ ස්ථානයට එකක් අදාළ ස්ථානයට අදාළ ස්ථානයට ඉල්ලා ගනී අදාළ ස්ථානයට ඉල්ලා ගනී ඉල්ලා ගනී එවිට එවිට එම අගයට එම අගයට 10ක් එකතු වී එම අගයට 10ක්
එකතු වී 10ක් එකතු වී ලැබෙන මුළු අගයෙන් අදාළ සංඛ්‍යාව අඩු කර ගනී. හරි. එහෙනම් ඒ කාරණේ ඔයගොල්ලෝ දන්නවනේ. දැන් තහවුරු කරගත්තානේ නේද? 10ක් එන්නේ කියලා තේරුම් ගත්තානේ. රයිට්. එහෙනම් දැන් ඉස්සලා වගේම සවිස්තරාත්මකව ලියා ගන්න පළවෙනි උදාහරණය, ඊළඟ දෙවෙනි උදාහරණය ලියලා තුන්වෙනි උදාහරණය ඔයගොල්ලෝ හදන්න. හරි. එහෙනම් වීඩියෝ එක නතර කරලා පැහැදිලිව ඔය කාරණු ටික සටහන් පොතේ සටහන් කරගෙන ගාන හදලා ඊළඟට නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. අපි බලමු ඕගොල්ලෝ හදපු මෙන්න මේ තුන්වෙනි ගාන නිවැරදිද කියලා. එතකොට 705න් අඩු කරන්න තියෙනවා 84ක්. එතකොට 5න් 4ක් අඩු කරන්න පුළුවන් එකයි. ගැටලුවක් නැහැ. හැබැයි බිංදුවෙන් 8ක් අඩු කරගන්න බෑ නේද? එතකොට බිංදුවෙන් 8ක් අඩු කරද්දී අපිට එහා පැත්තෙන් එකක් ඉල්ල ගන්න වෙනවා. එතකොට මෙතන එකක් මෙතෙන්ට ඉල්ල ගත්තොත් මෙතන කීයක් වෙනවද? 10ක් බවට පත් වෙනවා. ඒ 10න් තමයි 8ක් අඩු වෙන්නේ. එතකොට 10න් 8ක් 2යි. මෙතන දැන් ඉතුරු වෙන්නේ 6යි. එහෙනම් උත්තරේ එන්න ඕනේ 621යි කියලා. 621යි. හරි. එතන අඩුපාඩුවක් වුණා නම් හදාගන්න. හරි. දැන් අපි කරුණු දෙකක් ගැන සාකච්ඡා කරානේ. දැන් කෙනෙක් බලන්න පුළුවන් තුන්වෙනි කාරණාව මොකක්ද? තුන්වෙනි කාරණාව ඔයිටත් වඩා වැදගත් කාරණාවක්. මේ කාරණාව නොදැනුවත් නිසා සහ හරියටම දන්නේ නැති නිසා ගොඩක් කට්ටිය අඩු කිරීම වරද්දනවා. ඒ තමා දැන් අපි හිතමු මම ඕගොල්ලන්ට ගාණක් දෙනවා 4500න් අඩු කරන්න කියලා 1264ක්. දැන් ඔයගොල්ලෝ ගාණ ලියා ගන්නවා. 4500න් අඩු කරනවා 1264. ලියාගත්තා. දැන් බිංදුවෙන් 4ක් අඩු කරගන්න ඕනේ. එතකොට බිංදුවෙන් 4ක් අඩු කරද්දි මොකද වෙන්නේ? බිංදුවෙන් 4ක් අඩු කරගන්න බෑ. හරිද? දැන් කරන්න ඕන දේ දන්නවා. අඩු කරගන්න බැරි අවස්ථාවක් ආවොත් ඊට පෙර ස්ථානයෙන් එකක් ඉල්ල ගන්න වෙනවා කියලා දන්නවා. හැබැයි ගැටලුව තියෙන්නේ දැන් ඊට පෙර ස්ථානයේත් කිසිම එකක් නැහැ. ඊට පෙර ස්ථානයේ තියෙන්නේ බිංදුව. හරි මේ ඊට පෙර ස්ථානයේ තියෙන්නේ බිංදුව. එතකොට දැන් අපි ඕක ඉල්ල ගන්න නැතුව ඉන්නවද? ඒත් බෑනේ. දැන් එකක් ගත්තේ නැත්නම් ඕක අඩු කරගන්න වෙන්නේම නැහැනේ. හරිද? ඉතින් කොහොම හරි දැන් අපිට මෙතෙන්ට එකක් ඉල්ල ගන්නත් සිද්ධ වෙනවා. එතකොට කොහොමද ඒක කරන්නේ? දැන් මේ කියන්නේ මම දැන් එකක් ඉල්ල ගන්න ඕනේ. හැබැයි ඊට පෙර ස්ථානයේ තියෙන්නේ බිංදුවක්. එතකොට එයත් බිංදුවක් නම් එයාගෙන් එකක් ඉල්ල ගන්න බැහැනේ. එතකොට මොකද කරන්නේ? එතකොට අපි කරන්නේ එකක් ඉල්ල ගන්න පුළුවන් ස්ථානයක් දක්වා යනවා. හරිද? ගිහිල්ලා ඒ ස්ථානයෙන් එකක් ඊට පස්සේ ස්ථානෙට ඉල්ලන. එතනින් නැවත ඊළඟ කෙනාට ඉල්ලගෙන. එතනින් නැවත ඊළඟ කෙනාට ඉල්ලගෙන. ඔය විදියට හෝමාරු කරගෙන අපිට අවශ්‍ය තැනට ගේනවා. හරිද? ඒ කියන්නේ මෙන්න මෙහෙම. මේ බලන්න. දැන් බිංදුවෙන් 4ක් අඩු කරගන්න බැහැනේ. එතකොට දැන් අපි ගත්තොත් එහෙම මෙතනින් එකක් මෙතෙන්ට ඉල්ල ගන්න ඒත් බෑ. ඒකට හේතුව තමයි මෙතනත් නැහැ. ඒත් අපි කරන්නේ ඉල්ල ගන්න පුළුවන් තැනට යනවා. මෙතනනේ අගයක් තියෙන්නේ.
එතන ඉඳන් ඊට පස්සේ ස්ථානෙට ඉල්ලන් ඊළඟට එතනින් ඊළඟ කෙනාට ඉල්ලන් එතනින් ඊළඟ කෙනාට ඉල්ලන් ඔය වගේ හුවමාරු කරගෙන අපේ අවශ්‍ය තැනට ගේනවා. එතකොට බලන්න දැන් මෙතනින් ඉල්ල ගන්න වෙන්නේ. එතකොට මේ පහෙන් එකක් මෙතෙන්ට දෙනවා. එකක් උතෙන්ට දෙනවා. එතකොට මෙතන කීයක් වෙනවද? මෙතන 10ක් බවට පත් වෙනවා. එතකොට මෙතන එකක් අඩු වෙලා මෙතන 4ක් බවට පත් වෙනවා. ඔහොමනේ වෙන්නේ. එතකොට දැන් මෙතනින් ආයේ මෙතෙන්ට ගන්නවා. හරිද? අපිට අවශ්‍ය තැනට දක්වා හුවමාරු කරගන්නවා. එතකොට මෙතනින් එකක් මෙතෙන්ට දෙනවා. එතකොට මෙතන 10ක් වෙනවා. හැබැයි තේරුම් ගන්න මෙතන දැන් 10ක් වෙලානේ තිබ්බේ. ඒ 10න් එකක් තමයි අතෙන්ට දුන්නේ. එතකොට මෙතන බිඳුවක් වෙන්නේ නැහැ. මෙතන 9ක් වෙනවා. මොකද 10ක් තිබුණා. ඒ 10න් එකයි දුන්නේ. එතකොට 9ක් ඉතුරු වෙනවා. එතකොට ওই විදිහට ගන්න පුළුවන් තැනින් ඉඳන් අපිට අවශ්‍ය තැනට හුවමාරු කරගන්නවා අපි එකින් එක ඉල්ලගෙන. එතකොට දැන් අවසානයේ මෙතෙන්ට ආව 10. එතකොට 10න් 4ක් අඩු වෙනවා 6යි. දැන් මෙතන අමතක කරන්න එපා නැවත ඉල්ල ගන්න ඕනේ නැහැ 9ක් ඉතුරුයි. 9න් 6ක් අඩු වෙනවා 3යි. දැන් මෙතන තියෙන 4යි. උතනින් එකක් ඉල්ලගෙන ගියේ ඉස්සරහට. 4න් 2ක් අඩු වෙනවා 2යි. මෙතන 4න් එකක් අඩු වෙනවා 1යි. උත්තරේ එනවා කීයද? 1236යි. එහෙනම් තේරුම් ගන්න ළමයි අපි ඔය අඩු කරන්න බැරි අවස්ථාවක එකක් ඉල්ල ගන්න හදද්දි එහෙම ඉල්ල ගන්න නැත්නම් එහා පැත්තේ කෙනා ශුන්‍ය නම් අපි කරන්නේ ඉල්ල ගන්න පුළුවන් තැන ඉඳන් එක එක ස්ථානයට ඉල්ලලා එකින් එක හෝමාරු කරන් අපිට අවශ්‍ය තැන දක්වාම ගේනවා. එහෙම හෝමාරු කරද්දී එකක් ඉල්ල ගත්තාම ඉන්නේ 10ක්නේ. ඒ 10යිනුයි එකක් දෙන්නේ. එතකොට 9ක් හැම විටම ඉතුරු වෙනවා. හරිද? අන්න ඒක ඔළුවේ තියාගෙන යන්න ඕනේ. පැහැදිලිද? හරි. එතකොට දැන් ඕගොල්ලෝ මේ ගණන් දෙක හදන්න. හරි දැන් ගණන් දෙකක් දෙනවා. මේක මොකද පුළුවන් වෙන්න ඕනේ නිසා. අපි හිතමු මෙන්න මෙහෙම එකක් තියෙනවා. 4000 ගණනක්මයි ලියුනේ නේද? අපි 2000 ගණනක් ගමුකෝ. 972ක් නැත්නම් 976ක් අඩු කරන්න තියෙනවා. හරිද? ඔන්න මම ගාන ওই පැත්තටම ලියලා දුන්නා. ඊළඟ ගාන ඔයගොල්ලෝ ලියාගෙන හදන්න. අපි හිතමු 5000න් නැත්නම් 50000න් වඩා හොඳයි. 4375ක් අඩු කරන්න තියෙනවා. හරි. මේ ගණන් දෙක හදන්න ඕනේ. හරි. මේක හොඳට තේරුම් ගන්න. ඒ ඉල්ල ගන්න පුළුවන් ස්ථානයේ ඉඳන් කොහොම ඉල්ලගෙන එනවා අවශ්‍ය තැන දක්වා. හරි. දැන් අතන එහෙම ගොඩාක් එහෙම කරන්න වෙනවා. හරි මේක හැදුවා කියන්නේ හොඳට මොකද තේරුණා කියන එක. හරිද? රයිට්. අපි එහෙනම් තුන්වෙනි කාරණේ ලියාගමු. හරි. සටහන ලියා ගන්න මෙහෙම. යම් අවස්ථාවකදී එකක් ඉල්ලා ගත යුතු එකක් ඉල්ලා ගත යුතු ස්ථානය ශුන්‍ය වුවහොත් ශුන්‍ය ශායන්නට මෙහෙම හරියට ලියන්න ශුන්‍ය කියලා ලියන්න දරුවනේ මෙහෙම ශුන්‍ය වුවහොත් ශුන්‍ය වෙනවා කියන්නේ බිඳුව වෙනවා බිඳුව වුවහොත් කියලා ලියන්න වරහන් ඇතුලේ ශුන්‍ය වුවහොත් එහෙම නැත්නම් බිඳුව වුවහොත් ශුන්‍ය වුවහොත් එහෙම නැත්නම් බිඳුව වුවහොත් එම ස්ථානයට පෙර පවතින
එම ස්ථානයට පෙර පවතින ස්ථානයකින් පෙර පවතින ස්ථානයකින් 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 එකක් ඉල්ලාගෙන එකක් ඉල්ලාගෙන එකක් ඉල්ලාගෙන ස්ථානයෙන් ස්ථානයට ස්ථානයෙන් ස්ථානයට ස්ථානයෙන් ස්ථානයට හුවමාරු කරගනිමින් ස්ථානයෙන් ස්ථානයට හුවමාරු කරගනිමින් හුවමාරු කරගනිමින් හුවමාරු කරගනිමින් අවශ්‍ය ස්ථානයට හුවමාරු කරගනිමින් අවශ්‍ය ස්ථානයට අවශ්‍ය ස්ථානයට රැගෙන එයි අවශ්‍ය ස්ථානයට රැගෙන එයි අවශ්‍ය ස්ථානයට රැගෙන එයි හරි එහෙනම් ඔන්න ඔය වගේ තැන්වල බිඳු පීඨන තැන්වල අපි කරන්නේ අපිට ඉල්ල ගන්න පුළුවන් තැන ඉඳන් ඉල්ලගෙන එක එක ස්ථානයට නැවත නැවත හෝමාරු කරගනිමින් එක එක ඉල්ලගෙන ඕම අපිට අවශ්‍ය තැනට ගේනවා. පැහැදිලිද? හරි. එහෙනම් දැන් පළවෙනි ගාන විස්තරාත්මකව ලියා ගන්න ඊළඟට අනිත් ගණන් දෙක හදන්න. හරි. එහෙනම් වීඩියෝ එක නතර කරලා ඔය වැඩ කටයුතු ටික අවසන් කරලා නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. right දැන් අපි බලමු මේ දුන්නු ගණන් දෙක කොහොමද හදන්නේ සහ මොකද්ද උත්තරේ ඔයගොල්ලෝ හරියට හදාගත්තද කියලා. දැන් මේන් බලන්න මුලින්ම තියෙනවා 2003න් 976ක් අඩු කරන්නලු. ඒතර බලන්නකෝ ළමයි මේ. දැන් මම මේක ටිකක් පහළට එන්න ලියා ගන්නම්කෝ. තව විස්තරාත්මකව ලියන්න ඕන නිසා. ඒතර 2003න් 976ක් නේ අඩු කරන්න තියෙන්නේ. මෙන් බලන්න නොතේරුණා නම්. දැන් 3න් 6ක් අඩු කරන්න බැහැනේ. 3න් 6ක් අඩු කරගන්න බෑ. හැබැයි දැන් අඩු කරන්න බැයි නම් අපි එකක් ඉල්ල ගන්න ඕනේනේ. හැබැයි එකක් ඉල්ල ගන්න බෑනේ මෙතනින්. එතන නැහැ. දැන් අපි කරන්නේ එකක් ඉල්ල ගන්න පුළුවන් තැන ඉඳන් එකක් ඉල්ලගෙන ස්ථානයෙන් ස්ථානයට හෝමාරු කරගෙන එනවා අපිට අවශ්‍ය තැනට. හරි. එතකොට බලන්න මෙතනින් ගන්න පුළුවන් දරුවනේ. මෙතනින් එකක් මෙතෙන්ට ඉල්ල ගන්නවා. හරිද? ඔතෙන්ට එකක් ඉල්ල ගන්නවා. එතකොට මෙතන 10ක් වෙනවා. එකක් ඉල්ල ගත්තා. එතකොට මෙතන තියෙන්නේ 1යි. පැහැදිලිද? ඔතන 1යි නිතුරු. එතකොට ඒ 10න් එකක් ආයේ මෙතෙන්ට දෙනවා. එතකොට මෙතන 10ක් තිබ්බනේ 1යිනේ දුන්නේ. එතකොට උතන 9ක් වෙනවා. එකක් මෙතෙන්ට දෙනවා. එතකොට මෙතන 10ක් වෙනවා. එකක් ඉල්ලගත්තොත් 10ක් වෙනවනේ. එතකොට මෙතන බිඳුවයි තිබ්බේ. එතකොට එතන 10ක් වෙනවා. එතකොට එතනින් එකක් ආයේ මෙතෙන්ට ඉල්ල ගන්නවා. එතකොට මෙතන 9ක් වෙනවා. එකක් ඉල්ල ගත්තාම ආයේ මෙතෙන්ට 10ක් ලැබෙනවා. ඔන්න ඔහොම ඉල්ල ගන්න පුළුවන් ස්ථානයේ ඉඳන් ස්ථානින් ස්ථානයට හෝමාරු කරගෙන අපිට අවශ්‍ය තැනට ගේනවා. ඔක තමයි කිව්වේ. එතකොට දැන් මෙතන 10යි මෙතන 3යි ඔක්කොම 13ක් හැදෙනවා. 13න් 6ක් අඩු වෙනවා. අන්න කීයද? 7යි.
7යි. එතකොට මෙතන දැන් 9ක් ඉතුරුයි. 9න් 7ක් අඩු වෙනවා 2යි. මෙතන දැන් 9ක් ඉතුරුයි. 9න් 9ක් අඩු වෙනවා 0යි. මෙතන දැන් ඉතුරු වෙලා තියෙන්නේ 1යි. උත්තරේ 1027යි කියලා ගන්න පුළුවන්. පැහැදිලිද? අර ඉල්ල ගන්න පුළුවන් ස්ථානයේ ඉඳන් එක එක ඉල්ලගෙන හුමාරු කරගෙන අවශ්‍ය තැනට ගෙන කම්ම ගේනවා. දැන් අපි හැදුවොත් ඊළඟ ගාන. ඊළඟ ගානේ තියෙනවානේ 50000න් අඩු කරන්න කියලා 4375. ඉතින් ළමයි ඔතන වෙන්නේත් ඔය දෙයම තමයි. බිංදුවෙන් 5ක් අඩු කරන්න බැහැනේ. බිංදුවෙන් 5ක් බෑ අඩු කරන්න. එහෙනම් මෙතන ඉඳන් අපි එකක් හුමාරු කරන් මෙතෙන්ට ගෙනියන්න ඕනේ අඩු කරගන්න නම්. ඉතින් අපි මෙතන එකක් මෙතෙන්ට ඉල්ල ගන්නවා. එතකොට මෙතන 4ක් වෙනවා. මෙතෙන්ට එකක් ඉල්ල ගත්තාම 10ක් එනවා. ඒ 10න් එකක් මෙතෙන්ට දෙනවා. එතකොට මෙතන ඉතුරු වෙන්නේ කීයද? 9යි. ඒකෙන් එකක් මෙතෙන්ට දුන්නාම එතන 10ක් වෙනවා. එකක් ඉල්ල ගත්තොත් 10ක් ලැබෙනවනේ අනිවාර්යෙන්ම. එතකොට ඒ 10න් එකක් ආයේ මෙතෙන්ට ඉල්ල ගන්නවා. එතකොට මෙතන 9යි. 10ක් නෑ එකක් ඉල්ල ගත්තානේ. එතකොට මෙතන 10ක් වෙනවා. ඒකෙනුත් එකක් මෙතෙන්ට අපි ඉල්ල ගන්නවා. එතකොට මෙතන 9ක් වෙලා මෙතන 10ක් වෙනවා. පැහැදිලිද? එතකොට දැන් ඔතන අඩු වෙනවා. දැන් මෙතන 10ක් නේ තියෙන්නේ. කිසිම සංඛ්‍යාවක් නැතුව තිබ්බේ 10ක් ආවා. එකක් ඉල්ල ගත්තු නිසා. 10න් 5ක් 5යි කියලා ඉතුරු වෙනවා. 9න් 7ක් 2යි කියලා ඉතුරු වෙනවා. 9න් 3ක් 6යි කියලා ඉතුරු වෙනවා. 9න් 4ක් 5යි කියලා ඉතුරු වෙනවා. මෙතන 4ක් ඉතුරු වෙනවා. එතකොට 45625යි කියලා එනවා පිළිතුර. පැහැදිලිද? හරි. හදා ගන්න අඩුපාඩු තියෙනවනම් හරිනේ. අඩුපාඩු තව තියෙනවා නම් වීඩියෝ එක නතර කරලා ආපස්සට ගිහලා වීඩියෝ එක නතර කරලා ඒ ටික හදා ගන්න. හරි. එහෙනම් ඔන්න අපි අඩු කිරීම ගැන කතා කරා. අඩු කිරීමේ කරුණු තුනක් ඉගෙන ගන්න ඕනේ. ඒ තමයි අඩු කිරීමක් ලියා ගන්නදී ස්ථාන අනුපිළිවෙලින් එක පෙළට හිටින විදිහට ලියා ගන්න ඕනේ. ඒක අපි කලිනුත් කතා කරානේ. ඊළඟ කාරණේ දැන් එකතු කිරීමෙදිත් ඒක කතා කරා. ඊළඟ කාරණේ අඩු කිරීමක් කරන්න බැරි යම් කිසි ඉලක්කම් දෙකක් පිළිහිටනවා නම් ඊට පෙර ස්ථානයෙන් එකක් ඉල්ලගෙන අපිට අඩු කිරීම කරන්න පුළුවන්. එතකොට එකක් ඉල්ලගත්තාම 10ක් එනවා කියලායි අපි සලකන්නේ. හරිද? ඒකට හේතුව තමයි ඕනම ස්ථානයකට කලින් පිහිටන ස්ථානයේ ස්ථානියගේ ඒ ස්ථානය වගේ 10 ගුණයක් වෙනවා. එතකොට එකක් ඉල්ලගත්තාම 10ක් තමයි එන්නේ. එතකොට ඒ 10 අර මුල් සංඛ්‍යාවට එකතු වෙලා ලැබෙන මුළු වගේන් අර සංඛ්‍යාව අඩු වෙලා අපිට ගාණ හදා යන්න පුළුවන්. හැබැයි තුන්වෙනි කාරණේ විදිහට කතා කරේ අපි දරුවෝ එහෙම ඉල්ලගන්න යන්දී ඒ ඉල්ලගන්න ස්ථානයේ කිසිම දෙයක් නැහැ. ඒ කියන්නේ එතන බිඳුවයි ශුන්‍යයි. එතකොට මොකද කරන්න කියලා. එතකොට එතෙන්දී දැන් කිසිම දෙයක් නැත්තම් අපිට එකක්වත් ඉල්ල ගන්න බැහැනේ. එකක් හරි තියෙන්න බෑ ඉල්ල ගන්නත්. හරිද? දැන් 7ක්වත් නැති මිනිහෙක්ගෙන් රුපියල් 50ක් ඉල්ලනවා. අන්න ඒ වගේ. හරිද? එතකොට දැන් කීයක් හරි තියෙන්න බෑ ඉල්ල ගන්න. එතකොට බිඳුවක් තියෙන තැන්වල අපි කරන්නේ එතන ඉල්ල ගන්න බෑනේ. ඉල්ල ගන්න පුළුවන් තැන හොයාගෙන යනවා. හරිද? අගයක් තියෙන තැන. එතනින් ඉල්ලගෙන ස්ථානෙන් ස්ථානයට දෙනවා. දැන් එකපාර දෙන්න බෑනේ අන්තිම කෙනාට. හරිද? ඊට ළඟ වින්න කෙනාට එකක් ඉල්ල ගන්නවා. එතකොට එතන 10ක් වෙනවා. එතන එකක් ඊළඟ කෙනාට ඉල්ල ගන්නවා. එතන 9ක් වෙලා අතන 10ක් වෙනවා. එතන එකක් ආයෙ ඉල්ල ගන්නවා. එතන 9ක් වෙලා ඊළඟ තැන 10ක් වෙනවා. ඔහොම ඉල්ලගෙන හෝමාරු කරගෙන අපිට ඕන තැනට එනකන් අපි ගේනවා. ගෙනල්ලා අපි අඩු කරනවා. එතකොට අර ඉල්ලගත්තු හැම තැනම 9 ඉතුරු වෙලා තියෙනවා. එතකොට මේ දේවල් ටික අඩු කරගත්තාම අපිට සම්පූර්ණ උත්තරේ හදා ගන්න පුළුවන්. පැහැදිලිද? ඔන්න ඕක තමයි වෙන්නේ. හරි. එතකොට දැන් ඕගොල්ලෝ මේ කොටසට අදාළව ඔයගලගේ පෙළ පොතේ 3 2 අභ්‍යාසය හදන්න ඕනේ. පැහැදිලිද? 3 2 අභ්‍යාසය. හරි. ඔන්න එකතු කිරීම ඉවරයි. අඩු කිරීමත් ඉවරයි. තව ඉන්නව කවුද? ගුණ කිරීමයි බෙදීමයි ඉන්නවා. ගුණ කිරීමයි බෙදීමයි. හරි. අපි ඊළඟට ගමු ගුණ කිරීම කියන අවස්ථාව. හරිද? අපිට තියෙන මූලික ගණිත කර්ම හතරේ හොඳම දෙන්න තමයි දැන් ඉතුරු වෙලා ඉන්නේ. ඒකෙත් හොඳම කෙනෙක් තමයි කවුද? ගුණ කිරීම කියලා කියන්නේ. ඒතර ගුණ කිරීමට අදාළව අපිට කාරණා 4ක් ගැන ඉගෙන ගන්න තියෙනවා. කරුණු 4ක්. දැන් එකතු කිරීමේ තිබෙත් 2යි. අඩු කිරීමේ අවස්ථා 3ක් කතා කළා. 3ක්. ගුණ කිරීමේ අවස්ථා 4ක් කතා කරන්න තියෙනවා. අවස්ථා 4ක් පිළිබඳව සාකච්ඡා කරන්න තියෙනවා. හරි. එහෙනම් අපි මාතෘකාව ලියා ගමු. ගුණ කිරීම. පූර්ණ සංඛ්‍යා ගුණ කිරීම කියලා. ඒතර දරුවෝ මතක් කරනවා ඉස්සෙල්ලා වගේ දැන් කෙනෙක් කැමති නම් 3 2 අභ්‍යාසය
දැන් හදන්න. දැන් හදලා පාඩමත් එක්ක ආයෙ එකතු වෙන්න. එහෙම නැත්නම් පාඩම ඉවර කරලා අභ්‍යාස දෙකම දැන් 3 එකත් හදන්න කිව්වා 3 දෙකත් හදන්න කිව්වා අභ්‍යාස ටික ඉවර කරා. හරි. ලියන්න අංක 3. පූර්ණ සංඛ්‍යා ගුණ කිරීම. පූර්ණ සංඛ්‍යා ගුණ කිරීම. හරි. දැන් ඔයගොල්ලෝ ගුණ කිරීමක් ලියන්න නම් දන්නවනේ. ඒව ස්ථාන පිළිවෙලට ලියෙන්නේ නැහැ නේ. ඉතින් නිකන් සංඛ්‍යාව ලියුවා ගුණ කිරීමක් දැම්මා ඉලක්කම දැම්මා. හරිද? ගුණ කිරීම ගැන දැනගන්න ඕන පළවෙනි කාරණාව තමයි හරිද? අපි ගුණ කිරීමක් කරන්නේ කොහේඳන්ද? අන්න ඒක තමයි මුලින්ම දැනගන්න ඕනේ. අපි දැන් සංඛ්‍යාවක් ගත්තාම සංඛ්‍යාවේ ඕනනම් මුලින් ඉඳන් ගුණ කරයි යන්න පුළුවන්. එහෙම නැත්නම් අග ඉඳන් ගුණ කරන් එන්න පුළුවන් නේ. ඒතර කොහෙන්ද ගුණ කරන්න ගන්න ඕනේ? කැමති පැත්තකින් පටන් ගන්නවද? එහෙම බෑ. හරිද? ඕනම සංඛ්‍යාවක් ගුණ කරන්න ගන්න ඕනේ එක ස්ථානයේ ඉඳන්. එහෙම නැත්නම් අපි කියනවා වඩා හොඳයි අග සිට තමයි ගුණ කරන්න ඕනේ. අගින් තමයි පටන් ගන්න ඕනේ. ඕනම සංඛ්‍යාවක් අග ඉඳන් තමයි ගුණ කරන්නේ. එහෙම නැත්නම් අපි කියමු එක ස්ථානයේ ඉඳන් තමයි ගුණ කිරීම ආරම්භ කරන්න ඕනේ. හරි. එතකොට ගුණ කරන්නේ මේ පැත්තේ ඉඳන්. මෙන්න මේ දිශාවෙනුයි පටන් ගන්න ඕනේ. මේ පැත්තේ ඉඳන් තමයි ඉස්සරහට යන්නේ. ඒතර 3 වරක් 3 9යි. 3 වරක් 2 6යි. 3 වරක් 1 3යි. අන්න උත්තරේ එනවා කීයද? 369යි. දැන් අපි දෙවෙනි උදාහරණය ගත්තොත් 403 ගුණ කරන්න තියෙනවා දෙකෙන්. අපි හිතමු. එතකොට 403 ගුණ කිරීම 2. කොහොමද ගුණ වෙන්නේ? දෙවරක් 6යි. දෙවරක් බිඳුව බිඳුවයි. දෙවරක් 4 කීයද? 8යි. එතකොට 406ක් විදිහට ගුණ වෙනවා. පැහැදිලිද? ඔන්න ඔය විදිහට තමයි මේ ගුණ කිරීම කියන සංසිද්ධිය සිද්ධ වෙන්නේ. පැහැදිලිනේ? හරි. එතකොට තේරුම් ගන්න දැන් ඕනම තැනක දරුවෝ ඕනම ගුණ කිරීමක් අපි සිද්ධ කරද්දී සාමාන්‍යයෙන් ඒ ගුණ කිරීම ආරම්භ කරන්නේ අගසින්දා. ඒ කියන්නේ එක ස්ථානයේ ඉඳන් තමයි ආරම්භ කරලා මුලට ගුණ කරන්නේ. පැහැදිලිද? ඕක තමයි පළවෙනි කාරණාව විදිහට අපි ඉගෙන ගන්න ඕනේ. හරි. අපි ලියාගමු සටහන මෙන්න මෙහෙම. ලියන අංක 1 කියලා දාලා ආයිට කලින් දරුවෝ මෙහෙම අපි වාක්‍යයක් ලියාගමු අර ඉස්සෙල්ල ඒවලෑ වගේ. ලියන්න මෙහෙම. පූර්ණ සංඛ්‍යා ගුණ කිරීම පිළිබඳ පූර්ණ සංඛ්‍යා ගුණ කිරීම පිළිබඳ දැනුවත් විය යුතු කරුණු කිහිපයකි. හරි. අපි ලියාගමු අංක 1 ගුණ කිරීමක් සෑම විටම දී ඇති සංඛ්‍යාවේ අග ඉලක්කමෙන් පටන්ගෙන
අග ඉලක්කමෙන් පටන්ගෙන සිදු කළ යුතුය. සිදු කළ යුතුය. සිදු කළ යුතුය. හරි. එහෙනම් දරුවනේ ගුණ කිරීමක් ආරම්භ කරන්නේ හැමතිස්සෙම සංඛ්‍යාවේ අග ඉලක්කමෙන්. එහෙම නැත්නම් එක ස්ථානයේ ඉලක්කමෙන් තමයි. එක ස්ථානෙ ඉඳන් තමයි ගුණ කිරීම ආරම්භ කරන්නේ. හරි. එහෙනම් දැන් ওই බෝඩ් එකේ දක්වලා තියෙන උදාහරණ දෙක පැහැදිලිව ඔය වගේ ඊතලයක් දාලා ලියා ගන්න උතෙන්ට. හරි. එහෙනම් වීඩියෝ එක නතර කරලා පැහැදිලි ওই ටික ලියාගෙන නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. දැන් අපි එහෙනම් පළවෙනි කාරණේ විදිහට දන්නවා ගුණ කිරීමක් හැම විටම පටන් ගන්න ඕනේ අගින්. හරිද? අග ඉඳන් තමයි අපි ගුණ කිරීම සිද්ධ කරන්නේ. ඊළඟ කාරණේ තමයි දැන් අපි ගත්තොත් එහෙම දැන් මේ කාරණේ අපි එකතු කිරීමෙදිත් කතා කරලා තියෙනවා. යම්කිසි ගුණ කිරීමක් කරද්දී දැන් 256 ගුණ කරන්න තියෙනවා 4ෙන්. යම්කිසි ගුණ කිරීමක් කරද්දී අපි සංඛ්‍යාවකින් දැන් ගුණ කරාම පිළිතුර විදිහට ලැබෙනවා ඉලක්කම් දෙකකින් යුතු සංඛ්‍යාවක්. හරියට අර එකතු කරාම ඉලක්කම් දෙකක සංඛ්‍යාවක් ලැබුණේ 11යි නැත්නම් 12යි ওই විදිහට. ඉතින් ගුණ කරාමත් ඒ වගේ පිළිතුරක් ලැබෙන්න පුළුවන් නේද? එතකොට මොකද කරන්නේ? එතකොට අර එකතු කිරීමේ වගේම තමයි. අපි ලැබෙන සංඛ්‍යාවේ අග ඉලක්කම පිළිතුර විදිහට ස්ථානයේ සටහන් කරලා ඉතිරි අගය ඊට පෙර ස්ථානයට ලබා දෙනවා. හරිද? එතකොට ඊට පෙර ස්ථානයට ලබා දුන්නාම වෙන්නේ ඒ ස්ථානයේ ගුණිතයට අර දුන්නු අගය එකතු වෙනවා. එහෙම නැතු ස්ථානයට ඒක එකතු වෙලා ගුණ වෙනව නෙවෙයි. හරිද? ඒ කියන්නේ මෙහෙම දෙයක්. මේ බලා ගන්නකො. දැන් 4 වරක් 6 නේ මුලින්ම ගුණ කරන්න තියෙන්නේ. එතකොට 4 වරක් 6 ගුණ කරාම එන්නේ 24ක් කියලානේ. එතකොට ওই 24ම අපිට මෙතන ලියන්න බැහැනේ. මොකද එක ස්ථානයක එක ඉලක්කමයි ලියන්න පුළුවන්. එතකොට අපි කරන්නේ අග ඉලක්කම ලියලා ඉතිරිය දෙනවා ඊට පෙර ස්ථානයට. එතකොට මෙතන එනවා 4ක් ඉතිරි 2යිනේ. ඒක දෙනවා මේ ස්ථානයට. මෙතනින් මෙතෙන්ට දුන්නා. හැබැයි දැන් ඕක මෙතෙන්ට එකතු වෙලා ගුණ වෙනව නෙවෙයි. මේක ගුණ වෙලා ඒන උත්තරයට මේ දුන්නු ඉතිරි ප්‍රමාණය එකතු වෙනවා. එතකොට එතන ගුණ වෙන්නේ 4 වරක් 5නේ. එතකොට 4 වරක් 5 ගුණ වෙනවා කීයද? 20යි. එතකොට දෙකක් අපි මේ පැත්තෙන් දුන්නානේ. ඔන්න ඔය උත්තරයට තමයි ওই දෙක එකතු වෙන්නේ. එතකොට එතන එන්නේ කොච්චරක්ද? 22ක් විදිහට තමයි හැදෙන්නේ. 22ක් විදිහට. හරි. එතකොට ඒ 22නුත් අපි කරන්නේ මොකද්ද? අග ඉලක්කම ලියලා ඉතිරිය ඊළඟ කොටසට දෙනවා. 22යි මේ 4 5 20යි 2යි 22යි 2 දුව දෙකක් ඉතුරුයි. ඒක දෙනවා මෙතෙන්ට. එතන වෙන්නේ ಗುಣ වෙලා අර කොටස එකතු වෙනවා. ඒතර 4 වරක් 2. 4 වරක් 2 8යි. ඒ 8ට අර ඉතුරු දෙක එකතු වෙනවා. එතකොට එනවා කීයක්ද? 10ක්. ඒතර එතනත් අපි අග ඉලක්කම ලියලා ඉතුරු එක ඊළඟ තැනට දෙනවා. ඒතර බිඳුව ලිව්වා ඊළඟ ස්ථානය තමයි 1. හරි. ඒතර එන උත්තරේ කීයක්ද? 1024ක් කියලා. එහෙනම් මෙතෙන්දි මතක තියාගන්න ඕන කාරණේ තමයි ಗುಣ කිරීමකදීත් අපිට එක ස්ථානයක ලියන්න පුළුවන් එක ඉලක්කමයි. එතකොට ඉලක්කම් දෙකක් සහිත සංඛ්‍යාවක් ආවොත් අපි අග ඉලක්කම ලියලා ඉතිරි ඉලක්කම ඊට පෙර ස්ථානයට ලබා දෙනවා. එතකොට එතෙන්දි ಗುಣ වෙලා එන උත්තරයට ඒ ලබා දුන්නු ඉලක්කම එකතු වෙලා සම්පූර්ණ උත්තරය එතන හැදෙනවා. හරි. ඔයගොල්ලෝ මේ කාරණේ දන්නවා ඉතින් නේද? අපි මේ වගේ කට්ටියකුත් ගුණ කරලා බලමුකෝ. හරි. එහෙනම් අපි ලියාගමු දෙවෙනි කාරණාව. ලියන අංක 2. යම් ස්ථානයකදී ගුණ
ගුණ කිරීමෙන් ගුණ කිරීමෙන් ලැබෙන පිළිතුර ගුණ කිරීමෙන් ලැබෙන පිළිතුර ලැබෙන පිළිතුර ලැබෙන පිළිතුර ඉලක්කම් කිහිපයක් ඉලක්කම් කිහිපයක් ඉලක්කම් කිහිපයක් ඉලක්කම් කිහිපයක් සහිත අගයක් නම් ඉලක්කම් කිහිපයක් සහිත අගයක් නම් සහිත අගයක් නම් එහි අග ඉලක්කම එහි අග ඉලක්කම එහි අග ඉලක්කම පිළිතුරෙහි ස්ථානයේ ලියා පිළිතුරෙහි ස්ථානයේ ලියා පිළිතුරෙහි ස්ථානයේ ලියා ස්ථානයේ ලියා ඉතිරිය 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 ඊට පෙර ස්ථානයේ ඊට පෙර ස්ථානයේ ඊට පෙර ස්ථානයේ පිළිතුරට එකතු කරයි පිළිතුරට එකතු කරයි පිළිතුරට එකතු කරයි පිළිතුරට එකතු කරයි හරි එහෙනම් දැන් ඕක ඕගොල්ලෝ දන්නවා ඉතින් එකතු කිරීමෙදිත් වෙන්නේ ඔය කාරණේම තමයි ඉලක්ක එකකට වඩා වැඩි සංඛ්‍යාවක් ස්ථානයක තියන්න බෑ. එහෙම ආවොත් අපි කරන්නේ අග ඉලක්කම තියලා ඉතිරි ටික ඊට පෙර ස්ථානයට ලබා දෙනවා එකතුවක් විදිහට එයාගේ පිළිතුරට එකතු වෙන්න. ඒකම තමයි වෙන්නේ උතනදිත්. හරි. එහෙනම් දැන් ඔන්න ඔය පළවෙනි උදාහරණය සවිස්තරාත්මකව ඔය විදිහට ලියා ගන්න. ඊළඟ ගණන් දෙක හදන්න. හදලා නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. එහෙනම් වීඩියෝ එක නතර කරලා ඔය වැඩ ටික කම්ප්ලීට් කරලා නැවත පාඩමත් එක්ක එකතු වෙන්න. හරි. අපි බලමු මොකක්ද දෙවැනි සහ තුන්වෙනි ගණන් වල පිළිතුර කියලා. තොර බලන්න දැන් මෙතන දීලා තියෙනවා දරුවෝ 74 3න් ගුණ කරන්න කියලා. එතකොට 74 ගුණ කිරීම 3. අපි ඔක මේ විදිහට ලියාගමුකෝ 74 ගුණ කිරීම 3. 3 වරක් 4 12යි. එතකොට 12ම ලියන්න බැහැනේ නේද? දෙකේ ඉලක්කම ලිව්වා එකක් ඉතුරුයි කියලා දැම්මා. 3 වරක් 7 21යි 21ට තමයි එකක් එකතු වෙන්නේ. එතකොට 22යි. හරි. බලන්න ලස්සන උත්තරය. 222යි. ඊළඟට තියෙනවා 108 ගුණ කිරීම 7.
එතකොට 108 ගුණ කිරීම 7 කියන එක අපි ලියාගමු එකපාර මේ විදිහටම. එතකොට 4ක් 8 56යි 5ක් ඉතුරුයි. 7ක් බිඳුව බිඳුවයි බිඳුවට 5ක් එකතු වුණොත් 5යි. 7ක් 1 7යි. ඔය 7ක් බිඳුව බිඳුවයි. හරි? සමහරව 7ක් බිඳුවටත් 7යි කියලා දානවා. 7ක් බිඳුව බිඳුවයි. 4ක් බිඳුව බිඳුවයි 5ක් එකතු වුණාම නම් 5යි. අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. හරි. හරි. දැන් අපි ගුණ කිරීම ගැන කතා කරානේ. තව ගුණ කිරීමේ කොටස් දෙකක් ගැන කතා කරන්න තියෙනවා. හරිද? එතකොට ওই කොටස් කතා කරන්න කලින් මම ඔයගලන්ට ගණන් ටිකක් දෙනවා. මොකද අද දවසේ අපි ගොඩක් දේවල් සාකච්ඡා කරගත්තා, ගොඩක් ගණන් හැදුවා. ඉතින් තවත් ගොඩක් මේ පාඩම දීර්ඝ වුණොත් දරුවනේ ඔයගලන්ට මේ පාඩම අද දවසේ එච්චර ඔලුවට යන්නේ නැහැ. කොහොමත් අද දවසේ අපිට බෙදීම කතා කරගන්න වෙන්නේත් නැහැනේ. ඒ නිසා මම මේ පාඩමේ ඊළඟ කොටස ලබන සතියේ ගෙනෙන්නම්. හරිද? එතෙන්දී අපි ගුණ කිරීමේ ඊළඟ පියවර දෙක සහ බෙදීම ගැන සාකච්ඡා කරගමු. කොහොම හරි ඒ ටික එහෙම යන්න නම් ඔයගොල්ලෝ චක්‍ර ටික අනිවාර්යෙන් හරියටම පාඩම් කරගන්න ඕනේ. විශේෂයෙන් 6 7 8 9 වගේ චක්‍ර. මම දන්නවා ඒව ගොඩක් දෙනෙක්ට පාඩම් නැහැ. ඒ නින්ද ඔන්න සතියක කාලයක් තිනවා මේ පාඩම් ටික හරියටම පාඩම් කරගන්න. පාඩම් කරගත්තේ නැත්නම් අපිට ඊළඟ කොටස් කරන්න බැරුව යනවා. හරිද? අන්න ඒ නිසා. හරි. එහෙනම් මම අද දවසේ කොටස මෙතනින් නතර කරනවා. අවසාන අභ්‍යාසයේ විදිහට 3 3 අභ්‍යාසයේ පෙළ පොතේ කරන්න ඕනේ. ඒ වගේම තමයි මම මෙතන දාලා තියෙනවා ගණන් 10ක්. මේ ගණන් 10ත් හදන්න ඕනේ. චක්‍ර ටික පාඩම් කරගන්න. එහෙනම් අපි ඊළඟ සතියේ සාකච්ඡා කරගමු. ගුණ කිරීමේ ඊළඟ තත්ත්ව දෙක මොනවද සහ බෙදීම කියන ගණිත කර්මය සම්බන්ධයෙන්. හරි. එහෙනම් දැන් ගණන් ටික ලියා ගන්න.